අයිවන් නිදුක් නීරෝගිමත් යහපත් ජයග්‍රහහි කාල පරිච්චෙදය ප්‍රාථනා කරන ඔබ සියලු දෙනාටම ඉතිං ඔන්න ටිකක් කාලකට පස්සේ ඔන්න මාසයක් ගෙවෙද්දි අලුත් මාසයක් උදාවෙද්දි ඔබ බලාපොරොත්තු ඉන්නම ජෝතිෂ්‍යමය විග්‍රහයන් තුළ අලුත් මාසේ ඔබේ ලග්නයට කොහොමද දැනගන්න පොදු පලාපලකතනයක් දැනගන්න. ඉතිං ඒ අතර තුළ මේ මගේ ලග්න පලාපල් මම කියනදේ අහන්ඩ බලාපොරොත්තු ඔබ ගොඩක් දෙනෙක් ඉන්නවනති න්න ඒ උදෙස ඔන්න ඔබේ බලාපොති සිද්ධ කරගන්න ඔන්න වසරේ මාසාටක් සම්පූර්ණිවර ගොස් මාසයත් ඉවරයි. ඔන්න නමනි මාසේ සැප්තැම්බර් මාසේ උදාවෙන මේ සැප්තැම්බර් මාසේ ඔබේ ලක්ගෙන කොමදල් කතා කරම අපි සැතැම්බර් මාස විශේෂත්ය තින ගොඩදනීමට මෙසේච් කර තිබ මේ දේශපාලනාව කියන්න ඇද්ද කියලා නැමෙම දේශපාලනාව කියන්න නොකියන්න හේතු කීපයක්තන මොද මේ හැම දේශපාලන මතයම නියෝජන කරන මගේ බලාපලාහන ඉතින් අපේ රටේ පුරුද්ධත්තියෙන සාමාන්‍ය තමන් අකමැති කෙන ඉදිරිවා තමන් කැමති කෙන පරදිනකම් අර ඒක ඇත්ත නැත්තන මේ අදාළවෙන් ජෝතිෂ්‍යමය විග්‍රහයකෝ මොකක් හෝ කියන කෙනා ගැන බයි දැකතෙන නිසා ඒක එක හේතුව. ඒවගේම ඔය අනිත් එකන ඉදිරිපත්වන අපේක්ෂකෙන්ගේ නිවැරදිම උපන් කේන් සටහන් අවශ්‍ය ෝ නැතුව නිකං අර අනාගණ්ඩ අනාවක් කියන්න අවශ්‍යනය හෙනෙක් නිසා අපි ඒදේ ගැන නොසිතයි මොකද හොඳින් තේරුම්ගන්න කවුරු පාල ඔබ කවබ හොඳ බලාපොරතියන් කවරු පාල දවත් සීයට අසුවක්ම ඔබේ ඉදිරිගමති ඔබ ඇත ඒක මත තියගන්න මොද අපේරට ගොඩක් වරදිෙන් හේතුමික අපි නායක පත් කරගත්ත කියලා සීර සීයක් කොහෝ ඇයිදේ ඉටු කරනතුරු බලායිඳීමනම ඒදේ ඔවුන්ට අපේ රට තුළ සහ මේ තුළ හැඩගැස්සීම සියයට විස්සයි කරගත්ත අපේ ජීවිත ඉතුරු සියල්ලම සියයට අසුවමති ඔපිය ඇති නිසා කවරු පාලනය ගත්තත්කමක්න ඔබ ඔබේ ගමනයන්ද මොකද මොන තරන් අසාර්ථ කාල සිමා තුළ වනත් මොන තරන් පීඩාකාරි කාල සිමතුළනත් හරි විදිර ජීවිත දිනු මිනිසු ඕන තරගන්න එනිසා මේ කෙනෙක් හිතනවන අසාර්ථක තමාගේ අසාර්ථකවීමට හේතුව වෙනත් අය කියලා එතන තම ඔබේතිය ලොකම ගැටලු කාගත් මත තමන්ගේ අසාර්ථක භාවගෙන හිතල වැඩන්න මොද අසාර්ථක තමන් දැ ඔබ අසාර්ථකුණා කියලා ඔබට ජීවිතේ වැටනා කියලා ඔය කවුරුත්වෙනවා ධනේ අපි හින්දයි ඔබ අසාර්ථක වුණේ එනිසා මන්දැන් උදවකරන ඔබ ගොඩයන්න කියලා එනවද නැහැ එනම් අසාර්ථකනු තමන්ට එන අසාර්ථ නොවීන්නත් සාර්ථක වෙන්නත් සනිකරම අතේ තියෙන ඔබේ වෙන කාගෙවත් නෙමේ අන්නේ දේ ඔළුවේ තියාගෙන ඔබ ඔබගේ ගමනෙන් කායික්වත් රණ්ඩු වෙන්න අමනාපෙන් මේ හිතවත් කම්පාවත මිනිසුත් එක්ක රණ්ඩු වෙන මේ දේශපාලකයන් නිසා ඔබ යන්න එපා කාටවත් හානියක් නොවන පරිදි කාටවත් කරදරයක් නොවන පරිදි ඔබ ඔබගේ දියුණුව පවත්වා ගන්න උත්සාහ කරන්න හැකි හැම වෙලේම අන්නයට උදව්වක් කරන්න ඒ දේ තුල ගමනක් යම්. ඉතින් අද වැඩසටහනට යොමු වුණොත් ඉතින් මේ අගෝස්තු මාසය ගෙවිලා සැත්තැම්බර් මාසය ඔබට කොහොමද කියලා කතා කරන්න හදන්නේ විශේෂයෙන් මේ පලාපල කතනය තුළ දීර්ඝයි ටිකක් ඒක මුලින්ම කියනවා ඔබට මේ දීර්ඝ වැඩන මට බැලින් දෙපා ඔබ මේ වැඩසටහන අහන්න තියෙන මොකද මෙතන වැදගත්කම තියෙන්නේ මේ ලග්න පලාපල පමණක් නෙමෙයි කතාව මොකද්ද වෙන්නේ මේ මොනවා මෙන්න මේ කාලේ අසුබයි මේවා අසුබයි මෙහෙම කිය කිය අර ඔළුව වට්ටන්නවත් ඔබව යම්කිසි වුණාට සුබයි කියලා ඔබ ඉහිලින් තියනනේ මට අවශ්‍ය වෙන්නේ අසුබ නම් කොතනද අසුබ එහෙනම් ඒ අසුබ නැති කරගන්නේ කොහොමද එන්නේ ඒ වගේ කතා බහක් යන එක නිසා ටිකක් දීර්ඝ වෙනවා නිකන් ආවට ගියා නිකන් පලාපල කියලා තේරුමක් නැහැ ඒ නිසා මේ ක්‍රමයට කැමති අය මේ වැඩසටහන අහන්න කියලා කියනවා අනිත් අය තරහ වෙන්නේ නැතු ඔබ මේ වැඩසටහන අහන්න එපා මොකද කාලය අපරාධ වෙනවා. ඉතින් තව දෙයක් මේ වීඩියෝ අවසන් කරගෙන පිළියම් පිළිවෙත් නිවැරදි ආකාරයෙන්ම කරන්න වග බලාගන්න. ඒ දේ තුල තමයි මේ කතා කරන්නේ අපි මේ සැප්තැම්බර් මාසේ කොහොමද කියන එකටත් වඩා මේ සැප්තැම්බර් මාසේ අතිශයින් සුබ මාසයක් කරගන්න කොහොමද මොන අපල උපද්‍රවකාරී තත්ත්වය මොන අසුභකාරී තත්ත්වයන් තිබ්බ. දැන් මේ කේන්සටහන් තුල මේ කාලය සීමත තමාල ලග්නට අසුභයි. හැබැයි ඒ අසුභයි කියලා ගැටලුවක් එන්නේ මේ කියන විදිහට වැඩ කරොත් ඔබට කොච්චර අසුබ වුණත් සුබ මේ කරගන්න පුළුවන්. ඒ නිසා මේ වීඩියෝ අවසන් කරගෙන පිළියම් පිළිතුරු නිවැරදි අහලා ඒ කියන දේවල් තුළ ගත යුත් අරගෙන ජ්‍යොතිෂ්‍යම හැමදාම කියන ජ්‍යොතිෂය තුළත් ඕනතරම් අබ්බැහි වෙලා ඉන්න පහම් වෙලෙම දවස ගානේ පලාපලා හා ඒවා කී කී ඔළුව අවුල් කරගන්නවත් ඒකට උඩින් අත් දෙන්නේ නෙමෙයි ඉන්නෝනේ. මේ දේ තුළ ගත යුත් ගත්තා ඔබ ඔබගේ ජීවිතයක ගෙනියච්ච වැදගත් දේ ගත්තා. ඒ වගේ තමයි ඕනෑම දෙයක් ඕනතරම් ඕනෙම නෑ. ඒක නිසා ඒ බුද්ධියෙන් කටයුතු කරන්න මේ ජ්‍යොතිෂය ගැන බුද්ධියෙන් කටයුතු කරන අයට ඉතාමත් වටිනා දෙයක්. හැබැයි ඒ තුළ මිත්‍යා දෘෂ්ටිකත්වයෙන් කටයුතු කරන ඒ දේ තුළ ඕනටට ඇබ්බැහි වෙනවනම් ඒක විනාශයට මුලක්. ඒක හොඳට මතක තියාගෙන අපි යන් අද වැඩසටහනට. රාශි චක්‍රයේ දෙවන රාශිය ලග්නාධිපති කිවි නැත්තම් සිකුරු ග්‍රහයා වූ වෘෂභ ලග්නයේ වෘෂභ ලග්න හිමිනේ ආයුබෝවන්. ඉතින් මේ වෘෂභ ලග්න හිමියා 2024 වසරේ දැන් අගෝස්තු මාසයේ ගෙවිලා සැප්තැම්බර් මාසයේ එහෙමතර 9 මාසයේ කොහොම වේවිද ඉතින් අපි කතා කරමු. ඉතින් මුලින්ම මේ ඔබගේ ග්‍රහ පීඨින් මේ මාසයේ උදා වෙන මොහොතේ බැලුවාම ඔබගේ ලග්නාධිපති සිකුරු ග්‍රහයා නීචව ඔබගේ පස්වැනි භාවය තුළ කේතු සමග සංයෝග වෙමින් තමා ගමන් කරන්නේ. ඉතින් මේ කාල පරිච්ඡේදය තුළ එහෙම වෙද්දි ගුරු ග්‍රහයා සතුරු භාවය තුළ ඔබගේ ලග්නේ භාවයේ තැන්පත් වෙලා ඉන්න සතුරු භාවයෙන් ඒ වගේම කුජ සතුරු භාවයෙන්
දෙවැන්නෙත් බුදු සතුරු භාවෙන් තුන්වැන්නෙත් තැන්පත් වෙලා ඉන්නවා. ඒ වගේම රවි ග්‍රහයා ඔන්න සක්ෂේත්‍රව ඔබගේ හතරවෙනි භාවයේ තැන්පත් වෙලා ඉන්නවා. ශනි ග්‍රහයා වක්‍රව ඔබගේ දසවැන්නේ තැන්පත් වෙලා ඉන්නවා. ඒ වගේම රාහු ග්‍රහයා 11 වෙනි තැන්පත් වෙලා ඉන්නවා. ඉතින් මේ කාල පරිච්ඡේද තුළ ටික පොඩ්ඩක් ඔය ග්‍රහ පීඨීම් ගැන කිව්ව සතුරු ග්‍රහයන් ටිකක් වැඩි, නීච ග්‍රහයන් වැඩි, ලග්නාධිපති නීච භාවයේ තියෙනවා. නමුත් මෙමය ඔය தත්ත්වය තුළ යද්දී 20 වෙනිදා වගේ වෙද්දී මේ தත්ත්වයේ ග්‍රහ පීඨීම් සම්පූර්ණ වෙනස් වෙනවා. ඔබගේ ලග්නාධිපති ග්‍රහය ඔබගේ 6 වෙනි භාවයට ගිහිලා සක්ෂේත්‍ර නතුලා රාශිය තුළ. ඉතින් මේ සියලු දේ අපි සූක්ෂමව සලකලා කතා කරමු. එහෙනම් මේ ඍෂභ ලග්න හිමියන්ට මේ සැප්තැම්බර් මාසය තුළ කොහොම හැසිරීමක් සිදු වේවිද මේ ජීවන රටාව තුළ කියලා. මුලින්ම කියන්න අපි රැකිරක්ෂා ව්‍යාපාර ගැන කතා කරාම මේ කාල පරිච්ඡේදය තුළ ඔබ තරමක් දුරට තමා කෙරෙහි යම් අභිමානකින් කටයුතු කරන කාලයක්, තරමක් දුරට තමන් ගැන යම් කිසි අර අදිතක්සේරුවෙන් ඉන්න කාලයක් කිව්වත් නිවැරදි. මොකද මේ අදිතක්සේරුව කියන දේ තුළ අයහපතකුත් තියෙනවා. අපි ඒකට හිතරගන්න. මොකද තමන්ට සියල්ල තමන් සිය හරි, තමන්ට සියල්ල කළ හැකි, තමන් කරන සියල්ල හරි, අනිත් සියලු දෙනා වැරදි, තමන් අනිත් අයට වඩා ඉහළයි, බුද්ධිමත්. ඔන්න ඔය වගේ තත්ත්වයන් තුළ සිතා සිටීම සමහර තැන්වලදී ඔබට යම්කිසි පාඩු ගෙන දෙන කාරණා සිද්ධ විය හැකි. ඒක නිසාවෙන්ම ඔබට ඒ වගේ හැඟීමක් දැන තුළ, තමන් ගැන අභිමානයක් දැනගෙන තුළ, තමන් ගැන විශ්වාසයක් දැනීම තුළ යහපත තියෙනවා. නමුත් ඒක අනිත් අයට සාපේක්ෂව, අනිත් අයව පහත් කොට සලකන්න, හෙලා දකින්න හේතුවක් කරගන්න නැතුව තමා තුළ තියෙන විශ්වාසයෙන් කටයුතු කරොත් ඒක ගැටලුවක් වෙන්නේ නැහැ. ඒක නිසා ඔන්න මුලින් මේක, මොකද ඒක ගොඩක් ප්‍රශ්න ගැටලුවට හේතු කාරණා. ඔබ කාටවත් ඇහුම්කන් දෙන්නේ, කවුරු කියන දේවත් ගණන් ගන්නෑ, අනිත් අය හැම වෙලේම අනියම් පහළ දාලා පාචල් කරලා කතා කරනවා. අන්න ඒව තුළ අනිත් අය ඔබ කෙරෙහි තියෙන ප්‍රතිරූපය, ඔබ ගැන තියෙන යහපත් සිතුවිල්ල ඔවුන්ගේ හිතුනේ නැති වෙන්න, ඔවුන් ඔබ කෙරෙහි අමනාප වෙන්න, අර තරහම වෙලා නොගියත් හිතින් වුණත් ඒ ඔවුන් ඔබත් එක්ක ඉන්න, හිත බිඳෙන්න, හිත අමනාපකම් ඇති වෙන්න හේතු කාරණා යෙදිය හැකි. අන්න ඒක නිසාවෙන්ම ඍෂභ ලග්න හිමි ඔබ මෙන්න මේ කාල පරිච්ඡේද වල විශේෂ වශයෙන් මාන තියෙන අර මං කියපු අදිතක්සේරුව තමන් කෙරේ තමා හිත තුළ තිබ්බට ගමන්න ඒ දේවල් එළියට දෙන්න, අනිත් අය වෙනම හෙලා දකින්න, පහතර දාලා කතා කරන්න යන්න එපා. මේක මෙහෙමයි, ඒ දේවල් තුළ දැන් සාමාන්‍යයෙන් හොඳ වෙන අවස්ථාවක් තියෙනවනේ. හැබැයි මේ කාල සීම තුළ ඔබගේ ඒ තියෙන தත්ත්වය ටිකක් ඔබට අවශ්‍යදායක දේවල් තමයි වෙන්නේ. ගොඩාක් දුරට ඔබ අනිත් අයගෙන් ප්‍රතික්ෂේප වෙන්න හේතු කාරණා පවා යදෙනවා. මොකද හේතුව ඔබ විහිං, ඔබ තනි වෙනවා. විහිං තනි වෙනවා කියන අදහස කරන්නේ ඔබට කාවත් හරියන්නේ, කාවත් දිරවන්නේ, හැමෝගෙනම වැරදි දකිනවා, හැමෝගෙම අඩුපාඩුකම් දකිනවා, හැමෝට මනම් මනම් කියනවා, නිතර නිතර හිත රිදෙන දේවල් කියනවා, පොඩ්ඩ බැරියෙන්න බෑ ඔබට කියෙන් තියෙනවා. ටිකක් අර අමුතු මාන්නකාරකමක් ඔබ තුළ ඔළුවේ තියෙනවා. අනෝ ඒ තත්ත්වයන් තුළ අනිත් අය ඔබ ප්‍රතික්ෂේප කරන්න, ඊට පස්සේ හැමෝ අතරෙම ඔබ කොන්වෙන්ඩ පවා ඉදිරියේදී සිද්ධ විය හැකි මේ තත්ත්වයන් තුළ. ඒක නිසා ඔබේ තත්ත්වය ගොඩාක් දුරට වෙනස් කරගත යුතුම වෙනවා. මොකද හේතුව නැත්තම් ඒක මේ తాවකාලික පවතින තත්ත්වයක් නිසාවේ දීර්ඝකාලීනව ඔබට අවශ්‍ය සහායක දේවල් කිරෙන්න, ඔබට හිතවතුන් ඔබත් එක්ක අමනාප වෙන්න, ඔබට අවශ්‍ය මොහොතදී ඔබට කවුරුත් නැති වෙන්න හේතු කාරණා යෙදෙන්න ඉඩ කඩපාතිනවා. ඉතින් ඒ වගේම අර මම කිය වචන ගැනත් සල්ගේ මතනේ. මොකද මේ වචන තුලත් ගැටලුකාරී තත්ත්වයන් ඔබ කියන දුරදිග නොසිතා කියන දේවල් තුලත් ආරවුල් ගැටලුවත් වෙන ඉඩ කඩ පවතින. හැබැයි කුමන තත්ත්වයන් තුල පැවතුනත් අර ඔබට යම්කිසි ආකාරයකින් රැකියා කරන ස්ථානය තුල අර වගකීම් පැවරෙනවා. ඒ වගේම ඉහළ අයගෙන් යම්කිසි ආකාරයකින් පොඩි තල්ලුවක් ඔවුන්ගෙන් සහයෝගය ලැබෙන කාලයක්. හැබැයි ඔය ඔලු විදුමුවා ගැනීමට හෝ යම්කිසි අදිතක්සේරුවක් ඇති කරගන්න ඒකත් හේතුවක් වෙනවා. මොකද තමන්ට ඉහළ අයගෙන් සහය ලැබෙන කාල පරිච්ඡේදය. හැබැයි මේ හැම දේ තුළම නායකත්වය, යම්කිසි ආකාරයකින් මූලිකත්වය, ඒ රැකියා කරන දේ තුළ, රැකියාව තුළ, වෘත්තිය තුළ, ඔබ කරන ව්‍යාපාර තුළ, විවාහවල ව්‍යාපාර තුළ, ඕනම තත්ත්වයේ කණ්ඩායමක් තුළ නායකත්වය ඔබට ලැබෙන කාලයක්. අනේ ඒ ඔබේ සැරපරුෂභාවය ඇති වෙන ඒකත් හේතුවක් වෙනවා. හැබැයි මේ ලැවේ ලැබෙන නායකත්වයේ අර ටිකක් දීර්ඝකාලීන පවත්තේ නැත්නම් ඒක උසස් වීමක් දක්වා ඔබේ ජීවිතය රැයියන්නේ. දැන් සමහර කාලේ මේ කාලේ ලැබෙන්නේ උසස් වීමක් නෙමෙයි. ඔය කන්නේ දැන් රැකියාව කරන ස්ථානය තුළ ඔබට එකට වැඩ කරන අයගෙන් අතර ඔන්න මෙහෙවීමේ කරන. එහෙනම් මේ පොඩි ඔබ ගැන අත්හදා බැලීමක් විය හැකි. එහෙනම් මේක ඔබට අර ස්ථාවර ලෙසම ඔබට ඒ ඉහළ තනතුරක් දක්වා යෑමට නම් ඔබ බුද්ධිමත් විය යුතුයි. මොකද ඔබ කළ යුත්තේ අර ඔබ දෙපැත්ත හොඳින් තියාගන්න උත්සාහ කරනවා. ඒ කියන්නේ ඕනට වඩා සැරපරුෂ වෙලා ඔබ යටතේ වැඩ කරන අයව අවනාප කරගන්න යන්නත් එපා. ඔවුන්ටත් යම්කිසි ආකාරයක කරුණාවෙන් කතා කරලා වෙන්න යම්කිසි ආකාරයකින් අර තදබලව කතා කරලා යුතුයනදී කතා කරා කියලා ගැටලුවක් නැහැ. හැබැයි ඒ දේවල් තුලත් උපක්‍රමශීලීව කාගත් හිත නොරිදෙන පරිදි අර තමන්ට මේ කපටිකමින් කරගන්න කියන එක නෙමෙයි. නමුත් අර උපක්‍රමශීලීව වැඩ කරගන්න පුළුවන්නේ. අන්න ඒ වගේ එන ඉහළත්
යම්කිසි ආකාරකින් ඔය විදිහටම දරාගෙන පහලත් ඒ වගේම දරාගන්න පුළුවන් වුණොත් ඔබට හැකියාව ලැබෙනවා. ඒ නිසා මෙන්න මේ කාල පරිච්ඡේදය තුළ ඔබ පොඩ්ඩක් තමන් තුළ සංයමයකින් යුතුව සහ උපක්‍රමශීලීව රැකී රක්ෂා කරන ස්ථානය තුළ ඒ කියපු තැන්වල හැසිරුණොත් ඔබට මේ දේවල් තුළ ඇත්තටම ඉදිරිය අතිශයෙන් යහපත්තාවයක් අත් වෙනවා. පුංචි අවිශ්වාස තත්ත්වයක් ඔබේ ආර්ථික මිත්‍යත්වයන් තුළ යම්කිසි ආකාරයකින් මනසට යම්කිසි පීඩාකාරී තත්ත්වයක් දැනෙන කාලයන්නේ මේක. හැබැයි ඒ කියන තරම් කඩාවැටීමකුත් නැහැ. නමුත් ඔබ ටිකක් ඉදිරිය ගැන ඕනට වඩා හිතන තත්ත්වයක් පෙන්නුම් කරන, ඒ ගැන හිතන හිතීම තුළ ඔබ පොඩ්ඩක් බයෙන් ජීවත් වෙනවා. මගේ ආර්ථිකයට ඉදිරියේදී ගැටලුවක් වේවිද, එහෙම වුණොත් මම මොකද කරන්නේ? අර දැන් ඒව දේවල් වගේ දේවල් දැනෙන එක හොඳයි. දැනීම තුළ ඔබ නැහැ මං එහෙම නොවෙන්න මොන හරි මං ක්‍රියාත්මක වෙනවා, එහෙනම් මම මේ වගේ දෙයක් කරනවා, සැලසුමක් ඇතුව, නිවැරදි සැලසුමක් ඇතුව කටයුතු කරන්න පෙළඹීම හොඳයි. නමුත් මේ දේ තුළ තියෙන එහෙම එකක් නෙමෙයි, නිකන් අරමුණු සුන්නුණු ගතියක්, යම්කිසි අපේක්ෂා භංගත්වයක් තියෙන්නේ. අම්බෝ එතකොට මට මුකුත් කරගන්න වෙන්නේ නැහැ, ඒ වෙද්දි මොකද වෙන්නේ? ඔය වගේ සෑහෙන දුර තමන්ගේ අනාගතය, තමන්ගේ ඉදිරිය ගැන පුංචි අවිශ්වාස ගතියක් මනසර නිතර දැනෙන කාලේ. ඒක නිසා ඔය ටිකක් හිතනවා වැඩි. අර මං කියවන දැන් පොඩ්ඩක් පිරිසගෙනුත් ඈත් වෙලා ඉන්න හදනවා යම්කිසි ආකාරක ලේ වගේ. ඒ තුළ අනිත් අයගෙන් ඔබ පොඩ්ඩක් ප්‍රතික්ෂේප වෙද්දී ඔබ තද බලලසම එක හිතනවා. ඒ වගේ මේ ස්වාධීනව නැගිහිරින් හිතනවා. මේක මේ වෘත්තිය තුළ විතරක් නෙමෙයි, දැන් වෘත්තිය තුළත් එහෙම බැරි වෙලාවත් මොකක් හරි ගැටලුවක් මතුනාම මේ කොහෙවත් ඉන්න තැන්වල මම වැඩ කරන්නේ මොකටද? මට කියලා දැනක් කරගන්නවා, මම තනියම දෙයක් කරනවා, මම ස්වාධීනව කරනවා, මම ගිහිල්ලා ඉදිරියට ගිහිල්ලා මේ වැඩ කරන තැනත් යට කරගෙන ඉදිරියට යනවා. අන්න ඔය වගේ සිතුලි පහළ වෙන කාලය මේ හිනා වෙන කාරණා නෙමෙයි. ඇත්තටම ඔබ ටිකක් කල්පනා හිතන්න මේ දේවල් හිතෙන්නේ නැද්ද කියලා. මේ මිනිසුන්ට කඹුරු කඹුරු ඉන්නට වඩා මම මගේ කියලා දෙයක් කරගෙන මීටත් එහා ගිහිල්ලා හොඳ පාඩමක් ගන්න, ඔය වගේ පොඩ්ඩක් අනිත්තර පාඩම් ගන්න, අනිත්තර අභිභව යන්න සිතිවිලි ටිකක් හිතට දැනන කාලය. ඉතින් ඒ දේ තුළ ගත යුත්තක් තියෙනවා, වාසිය පැත්තක් තියෙනවා. අවාසි පැත්ත අපි අතහරින්නත් ඕන. මොකද හේතුව වාසිය ඒ ඔබට එන හික්මීම, ඔබට යම්කිසි ආකාරයකින් එන තියෙන පොඩි අර සිතුවිල්ලත් එක්ක එන යම්කිසි උද්වේග කර උත්තේජනය ඔබ යොදා ගන්න. හැබැයි ඒක යොදා ගන්න ඕනේ කාවත් තලාපෙලා දානත්, කාවත් පහත් කරලා තමන් ඉහළට යන්නවත් නෙමෙයි, නෑ තමන් ඉදිරිය සලසගෙන. එහෙනම් ඒත් ඒ තුළ එකපාරම හදිස්සෙලා උන් පෙන්නනවා කියලා පෙන්නලා වැඩක් කරනක නෙමෙයි. එහෙනම් ඔබ සැලසුම් කරන මොකද්ද මං කරන්න ඕනේ? හරි මං කරනවා මේ දේ අනාගතයේදී. මේ හදිස්සි ගලබනක් නෙමෙයි මේක, හිමින් හිමින් යන ගමනක් තියෙන. එහෙනම් පොඩියට පටන් ගන්නවා දෙයක්, ටික ටික මේ දේ ස්ථාවර කරගන්න. අන්න ඔය වගේ ටිකක් අර හදිස්සි ඉක්මන්කාරීත්වය පොඩ්ඩක් නැති කරගෙන යම්කිසි සංයමයක් තුළ, ඉලක්කයක් තුළ, සැලසුමක් තුළ ගමන් කරොත් ඔන්න හොඳ ගත්තත්වයක් අත් කරගෙන ඍෂභ ලග්නෙ මෙන්න තියෙනවා. එහෙනම් ඔබ නැති කරගත්ත යුත්තේ අනවශ්‍ය කලබලයි. මුන්ට ඔක්කොන්ටම හොඳ පාඩම් ගන්න කියලා එක පාරම ගියා, ණයක් ගත්ත නැත, අතේ තියෙන සල්ලියක් ඉතුරුලා විසික් කරා, බිස්නස් එකක් පටන් ගත්තා, හොඳ ලොකුවට ඕපනින් සෙරමනියක් හරි මොකක් හරි ආරම්භ කරන විවෘත කිරීම උත්සවයක් හරි මොකක් හරි එක ලොන්ච් එකක් දැම්මා, හොඳ ඒ දවස හොඳටම එළියට පේන්න. අන්න ඒ වගේ දේවල් කරන් තමයි දැන් හිතෙන්නේ. එහෙම නෙමෙයි මම කියන්නේ, පැහැදිලිද? පොඩ්ඩක් මේ කාලය ගන්න. මොකද ඍෂභ ලග්නෙ මෙන්න මේ තත්ත්වේ කී යුතුමයි. මෙන්න මේ කාල සීමතුල නැත්තම් වැරදි තීඳු තීරණ ගන්න පෙළඹෙනවා. ඒ නිසා හොඳට අහගන්න, ලෝකෙට පේන්න ආරම්භ කරන්න මේ ඕනේ, හිමින් රහසේ ආරම්භ කරන්න. සාර්ථකත්වය ඒක අර ඔටෝමැටිකලි ලෝකෙට පිනේවි. එන්න එහෙම ගමනක් යන්න උත්සාහ කරන්න, නැත්නම් කාටත් හිත රිද්දන්න, කාවත් යම්කිසි ආකාරයකින් මානසික වටන්න හිතාගෙන ඔබනේ ඒ වගේ ආරම්භක මෝඩ වැඩ කරන්න පෙළඹෙන්න එපා. මේ කාල සීමා තුළ විශේෂයෙන් මේ පදිංචි භූමියෙන් පොඩ්ඩක් ඈත් වෙන්න හේතු කාරණා දෙනවා. නිවසේ නිතර රැඳෙන්නේ නැති තත්ත්වයක් පෙන්눔 කරනවා. පොඩ්ඩක් නිවසෙන් ඈත් වෙලා ඉන්න හේතු කාරණා දෙන කාලය. රැකියාව කරන ස්ථානය තුළ වුණත් ඔන්න යම්කිසි ස්ථාන මාරුවක් බලාපොරොත්තු හිටියා නම් ඒ රැකියාවෙන්ම ඒ රැකියාව තුළම ඔන්න ඒ ස්ථාන මාරුව ඔබට මේ කාලේ ලැබෙන කාලයක්. තව පැත්තකින් ඔබට යම්කිසි ආකාරයකින් රැකියාවක් මාරු කරන්න හිතනවනේ, මේ රැකියාවෙන් ඉවත් වෙලා වෙන රැකියාවක් නෙමෙයි, මෙන්න මේ කාලේ යහපත් කාල පරිච්ඡේදය. පොඩ්ඩක් පහුගිය කාල සීමා තුළ රැකියාව තුළ කලකිරීම තිබුණ රැකියාවල් සමහරක් රට එකපාර නොසිතු විදිහට පහුගිය මාසවල මේ හොඳට වැඩට ගියා, හවස ගෙදරෙද්දි අස්වීම ලිපිය බාර දීලා ආපු තැන් තිබුණ වෘෂභ ලග්නෙමියන්. ඒ තරම්ම රැකියාව පිළිබඳ මේ පහුගිය මාසයකමාර තුළ පොඩි ගැටලුවක් මතුණා. අන්න ඒ එහෙම රැකියාව අහිමි වෙලා නැත, රැකියාව නැතිව හෝ රැකියාව බලාපොරොත්තු හිටියන ඔන්න මේ මාස 20 දැන් පස්සේ ඔන්න රැකියාව ලැබෙන කාල පරිච්ඡේදය. මේ 20න් පස්සේ ගොඩක් හොඳයි. මේ මම 20 දක්වා තමයි ගොඩක් ඔය අසුභකාරී දේවල් තිබෙන. මේක සුබ දේවල් හරි හැමදාම දැන් කාලයක් තිස්සේ කියන් ආපු අර ආර්ථික මෙව වශයෙන් දියුණුකාරී තත්ත්වයන්, ආර්ථික ලාභත්වී කොමන හෝ ආකාරයෙන් තමන්ට අවශ්‍ය කරන වෙලාවට අවශ්‍ය කරන මුදල් ලැබෙන ඒවා LSM පවතිනවා. ඒ දේවල් නොකීවට කලබල විය යුතු නැහැ. ඒ ආර්ථික මේ වාසිය හෙත්ම ආර්ථික කඩාවැටීමක් එන්නේ, මනසර බයක් ඇතිවීමක් විතරයි.
නමුත් මගේ සුබ දේවල් ලොකෝ නොකිය මේ අසුබකාරී දේවල් විසින්ද දක්වා තියෙන යම්කිසි ආකාරයෙන් ඔබ විහිං ඇති කරගෙන ප්‍රශ්න ගැටළු ඉක්මන්කාරීත්වය නිසා ඇති කරගෙන ප්‍රශ්න ගැටළු ගැන වැඩිපුර කතා කරේ මිනිත්තු 10ක් විතර දැන් කතා කළේ හේතුව ඒ දේ අපි වෙනස් කරගත යුතුයි. ඒවා මහා පරිමාණ දේවල් නොවෙන්න පුළුවන්. ඒවා ලොකු කඩාරින්න හරි తాවකාලික තත්ත්වයක්. නමුත් ඒ දේවල් තුළ ප්‍රශ්න ඇති කරගන්න නැතු වෙන්නේ. මොකද ඒ තැන ඔබ වෙනස් කරගත දුෘෂභ ලග්න හිමියනි ඔබ තුළ ගොඩාක් දුරට ගැටළුකාරී තත්ත්වයන්ගල මිදිලා මේ ස්ථාවර හොඳ යහපත් කාලේ සමස්තකෂංග තම වෘෂභ ලග්නෙමෙට ඉතා සුභකාරී සත්‍යයක් තියෙන්නේ. ඉතින් මේ తాවකාලික වෙන අසුභ දේවල් ටික මග හරවා ගත්තොත් ඔබට ඒ උපරිම ආකාරයේ සුභතාවයේ සාර්ථකත්වය අත්කරගන්න හැකියාව පවතිනවා. මේ කාල පරිච්ඡේද තුළ විශේෂයෙන්ම මේ කාලේ ඔබට මේ කාලේ එකතු වෙනවා ගොඩක් පිරිස් ඔබ වටා. ඒ එකතු වෙන අය සමහරු වාසි පරමාර්ථ දෙසයිනේ. සමහරු යහපත් පරමාර්ථ දෙසයිනේ. එහෙනම් ඔබ මේ දෙගොල්ලම නිවැරදි ලෙස කළමනාකරණය කරන බුද්ධිය තිබෙති. දෙපිරිසම හඳුනා ගැනීම ඔබට බුද්ධිය තිබෙති. මොකද දෙපිරිසෙන් එක්කෙනෙක්ව මේලව ඈත් කරන්න බෑ. දෙගොල්ලොත් එක්කම ඉඳ ගනිමින් දෙගොල්ලොම හොඳට හඳුනා ගනිමින් තෝරා බේර ගනිමින් යන්න ගමනක් තියෙන. ඒක නිසා හොඳට කල්පනාකාරීව ඒ දේ හිතේ තබාගෙන පිරිස් එක්ක වැඩ කරද්දී ඔබට පිරිස් එක්ක වැඩ කරන නායකත්වය දීම ඒ දේ තුළ සාර්ථකත්වයක් අත් කරගෙන මේ කරන කටයුතු තුළ යම්කිසි ආකාර හොඳ ඉලක්කයකට ගමන් කිරීමේ ප්‍රබල හැකියාවක් තියෙන කාලය. හැබැයි අර කියන දේවල් තුළ තෝරා බේරා ගනිමින් යන්න ඕන ගමනක් තමයි තියෙන. පොඩ්ඩක් මේ කාලේ මානසිකත්වයේ ව්‍යාකූලය වගේම අධික කාර්යබහුල කාර පරිච්ඡේදයක් තමයි ඔන්න වෘෂභ ලග්න හිමියන්ට තියෙන්නේ. පුළුවන් තරම් මේ කාල පරිච්ඡේද තුළ ඔබ අර ඉවසීමෙන් කටයුතු කරන්න වග බලා ගන්න. පෞද්ගලික කුටුම්බ ජීවිතය තුළ ගත්තොත් පෞද්ගලික කුටුම්බ ජීවිතය තුළත් යම්කිසි ආකාරයකින් මේ කාලේ එකට කියන ඔබේ සැමියා බිරිඳ දෙමාපියෝ වෙන්න පුළුවන් සහෝදර සහෝදරයෝ වෙන්න පුළුවන් හැමෝත් එක්කම අර ෂණීකව කිපෙන ගතිය තද බල ලෙස තියෙනවා. මොකද මේ කාල සීමා තුළ කාර්යබහුලනේ කාර්යබහුලලා මම කිව්වා ගෙදර රැඳෙනවත් අඩුයි. ඔය ඉඳලා හිටලා ගෙදර ආවහම පොඩ්ඩක් එහෙමෙන් කට්ටිය කතා බහට ගියත් අර පොඩ්ඩ බැරෙන්න බෑ කේන් තියෙන තත්ත්වයක් තියෙනවා. ඒවා ටිකක් අර තියෙන මානසික පීඩාකාරී තත්ත්වය ගොඩාක් දුරට ඔබ කෙරෙහින් පිටත් වෙන්නේ ගොඩාක් දුරට ඔබේ පවුලයට පවුලයට තුලින්. ඉතින් ඒක නිසා මෙම අන්න ඒ වගේ තත්ත්වයක් නෑ. හැබැයි මේ වෙලාවේ අර ඔබ තුළ තියෙන ඒ කාර්යබහුලත්වය හෝ ඔබ තුළ තියෙන මේ කාලේ පීඩාකාරී තත්ත්වය තේරුම් ගැනීම නිසාම පවුලය එතරම්ම ඒක ලොකු ගැටලුවක් නෑ. ඔවුන් එතරම් මේක සලකන්නේ නෑ. මේ වෙලාවේ ගොඩාක් ඔබට යම්කිසි සහායක් දෙන්න ඔබ ගැන හොයලා බලන්න ඔබේ වැඩ කටයුතු කරන්න අර සරලව කිව්වොත් ඔබගේ රෙදි පවා හොදලා දෙන්න අන්න ඒ වගේ දේ පවා කරන්න පවුලය පෙළඹෙනවා. මේ කාලේ අනේ මේ මහන්සි වෙනවානේ නැත්තම් මොකක් හරි දෙයක්නේ අන්න ඒ හින්දා ඔබ ගැන ගොඩක් අර කේයාරින්න කියන්නේ මොකද හොයලා බලනවා යම්කිසි ආකාරයෙන් ඔබේ සුවපහසුව ගැන ඔවුන් හිතනවා ඔබේ යම්කිසි ආකාරයෙන් ඔබව පුළුවන් තරම් සතුටින් තියන්න ඕන උත්සාහ කරනවා. ඔන්න වගේ තත්ත්වයක් පවුල් ජීවිත කුටුම්බ ජීවිත නම් තියෙනවා. හැබැයි කොච්චර හොඳ කරත් ඔබේ තුළ තියෙන අර ෂණික ආවේගය ෂණික කෝපිකාර කෝපකාරීත්වය නිසාවෙන්ම ඔබ එහෙමෙන් ඔවුන් එක්ක ආරවුල් රණ්ඩු සරුවල් ටිකක් මේ කාලේ කොක්ක වගේ ඇමිනෙන්නමයි බලන්නේ. අන්න ඒ වගේ තත්ත්වයක් පෙන්눔 කරනවා. නමුත් ඒවල මහා දුරදිගෙන ප්‍රශ්න නෙමේ. ඒ කාගත් හිත නොරිද්දා ඉන්නවනම් යහපත්. මොකද ඔබ කොච්චර කෝපකාරීව ප්‍රකෝපකාරී හැසුනත් ඔවුන් ඔබට ඒ ඔබට දක්වන ආදරයේ රැකවරණේ අඩුවක් නැහැ කියන දේ තියෙන. ඇත්තටම සැබවින්ම ආදරයන්. අන්න ඒක නිසා මේ ඒ දේවල් තුළ ඒ වගේ අයගේ හිත නොරිදා ඉන්න තරමට යහපත් හොඳට මත තියාගන්න. ඒ වගේ මේ කාල පරිච්ඡේද තුළ දරුවන් සම්බන්ධ කාරණා තුළ නම් ටිකක් සැලකිලිමත් වේ යුතු කාලයක්. ඔන උෂව ලග්නෙම යන දරු දැරියෝ ඉන්නවනම් ඔන දරුවන් නිසා මේ කාල සීමා තුළ රෝහල් ගත වෙන්න ඔවුන්ගේ අසනීපකාරී තත්ත්වයන් නිසා හෝ අනතුරු සිදු කරගෙන. මොකද මේ කාලේ දරුවන් ටිකක් හිතුවක්කාරී දරුවන් ගැන හොයලා බලනත් ඔබට වෙලාවකුත් නැහැ මේ කාල පච්චේ. ඒ නිසා ඔවුන් පොඩ්ඩක් අනතුරු කරගන්න හේතු කාරණා දෙනවා. ඒව නිසා ඔබට ඔබේ කාලේ ටිකක් ඒවටත් වැය කරන්න වෙනවා. ඒ තුලත් මානසික පීඩනකාරී තත්ත්වයක් ඇති වෙන ඉඩ කරපා තිනවා මේ කාල පච්චේ තුළ. ඔබට පවා මේ කාල සීමා තුළ රෝහල් ගත වීම ටිකක් පෙන්눔 කරන නිසාවෙන්ම චුට්ටක් මේ කාලේ ප්‍රවේශම් වෙන විශේෂයෙන්ම මේ මාසේ 20 දක්වා කාල සීමා තුළ දරු දැරියෝ ගැන ටිකක් හොයලා බලලා කටයුතු කරන්න. ඔවුන් ටිකක් කියන දේ අහන්න නැතිකන් අධ්‍යාපනයේ තියෙන උනන්දු කාරීත්වය අඩු වෙන දේවල් ඔවුන් තුළ තියෙන යහපත් ගතිගුණ ටිකක් අඩු වෙලා ටිකක් නපුරු වැරදි කරන්න පෙළඹෙන කාලී තත්ත්වයක් පෙන්눔 කරනවා. ඒ නිසා ටිකක් අර වැඩිමල් දරුවෝ ඉන්නන ඔවුන් නිකන් අනවශ්‍ය විදිහ හිත මිතුරුකම් ඇති කරගන්න සම්බන්ධතා ගොඩ නගා ගන්න යහළු ඉහළියන් සමග ඕන්නම් ප්‍රේම සම්බන්ධතා වෙන්න පුළුවන් ඔය තත්ත්වෙන් තුළ නොගැලපෙන ඇසුරුකම් ඇති කරගන්න හේතු කාරණා නිසා මේ කාලේ දරුවෝ ගැනට හොයලා බලන්න වග බලා ගන්න මේ කාල සීමා තුළ. ඒ වගේම දරු පිළිසිඳ ගැනීම බලාපොරොත්තු හිටියනම් මේ කාල පරිච්ඡේද තුළ ටිකක් කල්පනාකාරීව කටයුතු කරන්න උත්සාහ කරන්න. ටිකක් අර ඒ දේවල් තුළ යම්කිසි ගැටලුකාරී තත්ත්වයක් මතුවෙන්න ඉඩකඩ පවතිනවා. ඒ නිසා මේ කියන්නේ බය කරන්නවත් මානසික වටන් නෙමෙයි. ඒ වගේ දේවල් ඇති නොවෙන්න ගැටලු මතු නොවෙන්න නිවැරදි වෙලාවට ඒ ගන්න තියෙන බෙහෙත් ඖෂධ ආහාර එහෙම නිවැරදි වෙලාවට ගන්න වග බලා ගන්න. ඒ වගේ ඒ වගේම මේ කාල සීමා තුළ නිතර ඔය රුධිරයේ තියෙන සීනි තත්ත්වයන් නැත්තම්
රුදිර පීඩනය අර ඒ දේවල් ටිකක් හොයල බල්ලා පොඩක් කටතු කරන්න ඕනට අර මනස වැයකුල දේවල් කරන්න තො පුළුවන් තරම් මනස හැල්ලුම් තියාගන්න පුළුවන් දේවල් කරන්න ඒ වගේ ගැබිනි මවුරු ඉන්නන වැඩියෙන් සැලකිලිමත් වෙන්න ඒ වගේ ඔබ වෘෂභ ලග්නෙහිමි පුරුෂයෙක් නะ ඔබගේ බිරිඳ එහෙම යම් කෙසේ කරන් ගැබ් අරන් ඉන්නවනම් මේ වෙලාවේ පොඩ්ඩක් වැඩි වශයෙන් ඒ කෙනා ගැන තමන්ගේ බිරිඳ ගැන හොයලා බලලා වෙනතට වඩා ගොඩක් සැලකිලිමත් වෙන්න ඇය ගැන මේ කාලේ පොඩ්ඩක් මේ කාලේ තරම්ම ඒ පැත්තෙන් තුල ගැටලු මතුවීමේ ඉඩකඩක් පවතින බැවින් වගේම මේ කාල පරිච්ඡේද තුල මේ සම්බන්ධතාව ගැන කතා කරොත් හිතනම් එකතැනක නැහැ හැම වෙලේම යම් කිසි ආකාරයක ක්ෂණික බැඳීම් ගැන හිත වෙන කාලයක් ඔබට දුරදිග බැඳීම් ගැන ටිකක් අර ඕනට වඩා ඇඳිලා තියෙන බැඳීම් ගැන කාල ඇතිස් ප්‍රතිත බැඳීම් ගැන හිතන්න කාලේ නැහැ කාර්ය බහුලයි ඔබට හැබැයි අර ඒ අවස්ථාවේ ලැබුණු සෙනින් ඒ දේවල් ඊට සිද්ධ කරගන්න හම්බ වෙන උත්සාහ කරනවා නමුත් ඒ අවස්ථාව ලැබෙන වෙලාවට ඒ දේ නැහැ ඒව හේතු කරගෙන ඔය ෂණික නොගැලපෙන දේවල් එක්ක බැඳීම් ඇති කරන ඒව ඔබ දුරදිග හිතලවත් මේ හැඟීමක් හින්දා ඇති කරගන්න බැඳීම් නෙමෙයි නමුත් ආ ෂණික හේතු කාරණා මත හැඟීම් මත ඒ වගේ බැඳීම් ඇති වෙන්නේ ඒව නැති වෙන්න හේතු කාරණා යදන කාල පරිච්ඡේදයක් වගේම ඔය බැඳීම් සම්බන්ධයෙන් පොඩි ගැටලු මතුවලා බැඳීම් පොඩක් කඩා ඉහිරි යන්නත් හේතු කාරණා දෙනවා ඒක පෞල් ජීවිතය ඇතුළේ ටිකක් අද තියෙනවා හැබැයි මේ පෞල් එකක එකට ඉදදී තරම් ලොකු ගැටලුවක් නැහැ ආ දුරස්ස ඉදදී තවත් ආ දුරස්ත භාවය දැන්න වැඩිනේ එනිසා අවිවාහකර තමා ගොඩාක් දුරට මේ ඔය ආදර සම්බන්ධතා ප්‍රේම සම්බන්ධතා තුල ගැටලු තියෙන්නේ දැන් අවිවාහක කියවම කතා කරපුවා අවිවාහකයට ආදර සම්බන්ධතා ප්‍රේම සම්බන්ධතා වල ගැටලු තියෙනවා විවාහකාරය නැහැ කියන්නේ මේ විවාහකය එළියෙන් ඇති කරන ආදර බැඳීම් ගැන නෙමෙයි මේ තමන්ගේ සැමිය බිරිඳ තියෙන තල ආදරය තියෙන ගැටලුයි නැහැ කියන්නේ ඔබ ಅದ කියන්නේ විවාහ වෙලා ඉන්න ගමන් වෙනත් වෙනත් බැඳීම් ඇති කරගත්තොත් ඒ වල ගැටලු තියෙනවා අනිවාර්යයෙන් මොකද ඈත් වෙලා ඉන්නේ එක ගෙදර නෙමෙයි ඉන්නේ අන්න ඒක නිසා මම ඒවා ඔබ හරිද වැරදිද කියන ඔබ තේරුම් ගන්නද ඉතින් ඒක නිසා මේ කාලේ ටිකක් ඉවසීමෙන් නම් ආදර බැඳීම් තුල කටයුතු කරන්නත් ඕන අර හැඟීම් වලට වහල් වෙලා තමන්ගේ ආදරවන්තය ආදරවන්තියගේ නිදහසට බාධා කරන ඔවුන්ට යම් කිසි ආකාරයක ඔවුන් ගැන හිතන්නේ නැතුව ඔබ ටිකක් ආත්මార్థකාමීව හැසිරෙන්න මේ කාල පරිච්ඡේද තුල හේතු කාරණා දෙනවා ආදර සම්බන්ධය තුල ඒ නිසා පොඩ්ඩක් ඒ කාල සීමාවත පොඩ ඉවසීමෙන් ඒ වගේම අනිත් කෙනා ගැනත් හිතලා තමන්ට වගේම අනිත් කෙනා ගැනත් හිතලා කටයුතු කරන වග බලන්න පොඩ ආත්මార్థකාමීත්වයේ ආදර සම්බන්ධතාව තුල ටිකක් පිළිබිඹු වෙන කාල පරිච්ඡේද නිසා එහෙම කිව්වේ විවාහයෙන් බලාපොරොත්තු හිටියන ඔන්න විවාහ සම්බන්ධතා විවාහයන් ගැන ඉක්මන් තීන්දු තීරණ ගන්න කාල පරිච්ඡේදයක්. හැබැයි ඒවා එතරම්ම නිවැරදි තීන්දු තීරණ මේ ගන්න නිවැරදි තීන්දු තීරණ ඉක්මන් තීන්දු තීරණ අරන් ඒ තීන්දු තීරණ නැවත වෙනස් වෙන්න. ඒ දේවල් යම් කිසි ආකාරයෙන් අතරමඟදී කඩලා බිඳලා යන්න හේතු කාරණා ඉදිරි කර පවතින ඒ නිසා 20 වෙනිදා දක්වා ඒ වගේ තීන්දු තීරණ ගතිය ප්‍රවේශම් වෙන්න 20 න් පස්සේ ගැටලුවක් නැහැ. ඒ තත්ත්වෙ නඩු වෙලා යනවා. මේ කාල සීමා තුළ එහෙමයි. පොඩ්ඩක් මේ කාලේ තමන්ගේ රූපය ගැන ටිකක් අවුල් හිතනවා තා ටිකක් ලස්සන නෑ පොඩ්ඩක් මේ කාලේ චුට්ටක් ඈත වෙලා පොඩ්ඩක් මේ කාලේ ආකර්ෂණ නෑ හැම වෙලෙම තමන්ගේ රූපය ගැන තමන්ම වද වෙන තත්ත්වය තමන්ම තමන්ට දොස් පවරා ගන්න තමන්ගේ කණ්ණඩියෙන් බලන්න ඔබ හැටි ඔය අනම්මනම් කිය තමන්ම තමා විසින් අවතක් සේරු කරගෙන ඉමකේ රූපය තුල තියෙනවා ඒ තත්ත්වෙ නම් ටිකක් වෙනස් කරගත යුතුයි එහෙම හිතනවා නම් ලස්සනට ඉන්න උත්සාහ කරන්න එතකොට ඒ දේවල් තවත් හොඳයි මොකද මේ නරක කාල දසාවල් පොඩි ගැටලු මතුවෙන කාල සීමාවතල පුළුවන් තරම් තමන්ගේ රූපය ගැන හිතලා තමන් ලස්සනට උත්සාහ කිරීම තුළ තමා තුළ තමා ප්‍රේමනාපත්ත දැනීම දැකීම තුළ ඕක මනෝවිද්‍යාත්මක කාරණාවක් ඔය තියෙන ගොඩක් නරක කාල සීමාවල් වෙනස් කරගන්න ඒ නිසා මේ කාලේ උත්සාහ කරන්න ලස්සනට ඉන්න ටිකක් වෙනස් වෙන්න කොණ්ඩේ පීරන විදිය පොඩ වෙනස් කරන්න නැත්නම් ඔබ ඔය අඳින පළඳින ටික වෙනස් කරන්න ඒ වගේ තමා තුළ යහපත් ආකර්ෂණීය වෙනසක් ඇති කරගන්න උත්සාහ ගන්න ඒ තමා තුළින්ම දැකීම තුළ මේ ගැටලු ගොඩාක් මානසික වැතින ගැටලු ගොඩාක් ඔබට නැති කරගන්න හැකියාව පවතිනවා ඒ වගේම අධ්‍යාපනය කතා කරලා මේ කාලේ අධ්‍යාපනික වශයෙන් මෙහෙම දෙයක් තියෙනවා අධ්‍යාපනික වශයෙන් චුට්ටක් අර දෙමාපියන්ගේ හොයා බැලීම වැඩි මේ කාලේ ඔබේ කටයුතු වලට වැඩිහිටිය ගොඩක් යම් කිසි අර මැදිහත් වීමක් තියෙනවා. ඒ දේවල් තුල මෙහෙම මැදිහත් වීම වදයක් ලෙස සැලකීම නෙමෙයි ඔබ කල යුත්තේ. ඒ දේවල් තුල තියෙන රැකවරණ ඒගොල්ලෝ ඔබට දෙන සහාය අරගෙන උපරිම මේ සඳහා යන්නේ. මොකද අධ්‍යාපන ලැබන කාල සීමා තුල මූලිකත්වයේ තිබිය යුත්තේ අධ්‍යාපනය කියන කාරණා තුල. එහෙනම් ඔබ අධ්‍යාපනයට යන උනන්දුව කටයුතු කර උනන්දුවෙන් කටයුතු නොකිරීම තුල තමා ගොඩාක් දුරට ඔය වැඩිහිටියෝ ගුරුවරු වෙන්න පුළුවන් දෙමාපිය වෙන්න පුළුවන් ඕන් පොඩක් ඔබ ගැන අවධානයෙන් ඉන්න ඔබට යම් කිසි ආකාරයක හැම වෙලෙම රැඟිල්ලෙන් එන එන දෙයක් කියන්න උත්සාහ කරනවා ඒ දේවල් තුල පොඩ්ඩක් යම් කිසි ආකාරයකින් ඔවුන් ඔබට පොඩි පොඩි දඬුවම් කරන්න ටිකක් සැරවැර වෙන්න හේතු කාරණා ඉදේ ඒව හිතන්න බෑ මොකද හේතුව ඔබට තියෙන ආදරයට ඔබ යහපත් මා කර ගන්නයි ඒ දේවල් කරන විශේෂයෙන් මේ පාසල් යන වයසේ දරුදරේ කියන මේ කියන්නේ පොඩක් උත්සාහ උනන්දු අඩුයි මේ කාලේ හැබැයි මේ කාලේ වැරදි වැරදි දේවල් ඔළු වෙනවත් වැඩි ඒ දේවල් වලට අවස්ථාව නැතුව ගියාම ඔබ පොඩ හිතුවක්කාරී වෙනවා මේ කාලේ. අනේක නිසා චොට්ටක් අධ්‍යාපන දින නැඹුරු වැඩි කරගන්න උත්සාහ දරනවා වගේම
අර අනවශ්‍ය දේවල්වලට ඔලුව යන එක පොඩ්ඩක් අඩු කරගන්න උත්සාහ කරන්න. නැත්නම් ඔබට ඔබේ තියෙන දක්ෂතාවය, ඔබේ තියෙන දැනුම, හොඳ දක්ෂ ළමයෙක් කියමුකෝ මේ ඔබ වෘෂභ ලග්නෙ, හැබැයි ඒ දේවල් තුල ප්‍රතිඵල ගන්න වෙලාවට ඒ ඔබගේ දක්ෂතාවයෙන් ඔබට නිසි ප්‍රතිඵල අරගන්නේ නැහැ. මොකද හේතුව උත්සාහය උනන්දු නැතිකම, නියමිතාකාරයේ නිවැරදි ලෙස කල්පනාකාරීව කටයුතු නොකිරීම හේතු කාරණායි. ඒ නිසා මේ වෙලාවේ ඒ අපරාධය වෙන්න ඉඩ දෙන්න එපා. ඔබ පුළුවන් තරම් මේ කාලේ අධ්‍යාපනයට ඔළුව දීලා ඔබ ඒ ගැන උනන්දු උත්සාහයෙන් කටයුතු කරලා ඒ තත්ත්වයන් වළක්වා ගන්න වගේ බලාගන්න. උසස් අධ්‍යාපනයේ ආධාරණ අය මේ කාල සීමා තුළ ගොඩක් දුර ඔබත් කුල යම්කිසි ආකාරයේ මේ කාලේ ඔය ටිකක් ආවේගශීලී තත්ත්වයන් ටිකක් පෙන්නුම් කරන, ඔබ ටිකක් හිතුවක්කාරී ටිකක් වේගවත් තත්ත්වයක් පෙන්නුම් කරනවා, හැම වෙලෙම ගිහින් රණ්ඩු සරුව වලට පැටලෙන හේතු කාරණා දෙනවා, ඒවා ටිකක් එතරම්ම හොඳ නැහැ. මේ කාලේ පන්ති තහනම් කරගන්න පවා ඉඩකඩ තියෙනවා. ඒ නිසා ටිකක් ප්‍රවේශමෙන් ඉවසීමෙන් කටයුතු කරන වගේ බලාගන්න. ඒ වගේම ඔබ මේ කාලේ ටිකක් අර හදිස්සිය ගන්න තීන්දුව తీරන වැඩි. ඒ තීන්දුව తీරන නිසා අධ්‍යාපන කඩාකප්පල් කරගන්න. එක පාරම අධ්‍යාපනය ලබලා වෙද්දී විදසුස අධ්‍යාපන හදාරන නා ඉගෙන ගන්න බෑ. දැන් මම මේක අතහැරලා දානවා, මොන හරි වෙන දෙයක් රස්සාවක් කරන්න ඕන. නැත්නම් මේ කාල සීමා තුළ වෙන විවාහයක් කරගන්නවා. ඔය වගේ හිතුවක්කාර තීන්දුව తీරන දුරදිග නොසිතා ගන්න හදිසි තීන්දුව తీරන නිසා පසුව පසුතැවෙන්න හේතු කාරණා දැනිට කපදිනවා. එසත් චුට්ටක් ප්‍රවේශම් කාර්යව කටයුතු කරන්න මේ කාලේ. හැබැයි විදේශගත වෙන්න බලාපොරොත්තු වෙන රැකියාවක් සඳහා හෝ වේවා, උසස් අධ්‍යාපන කටයුතු සඳහා හෝ වේවා මේ කාල සීමා තුළ යහපත්. ඒක මේ මාසය තුළත් ඒ කටයුතු වල සාර්ථකව ඒ රට යන වැඩි කරගත්ත හැබැයි ගිහින් කරන දේ මොකක්ද කියන එක ගැටලු දෙන. ගිහින් ඒ තමන්ගේ අරමුණට වැඩ කරાવીද? අන්න එතන ගැටලුවක් තියෙනවා. ඒ නිවැරදි ආකාරයේ ඒ තමන් රැකියාවට ගියානම් ඒ රැකියාව කටයුතු කරන්නේ නැතුව පරිබාහිර දේවල් වෙනවා. අධ්‍යාපන කටයුතු වලට ගියොත් අධ්‍යාපන කටයුතු බාධා කරන විනෝද වෙන්න එක එක වැරදි වැරදි දේවල් කරනවා. අන්න ඒ වගේ දේවල් ටික තදබල ලෙස කැපී පෙනෙන වෘෂභ ලග්න හිමියන් තුළ ඒ දේවල් වළක්වන්න යන උත්සාහ කරන්න. මේ කියපු හැම කාරණාම විදේශගත ලයිනටත් වළංගුයි. මුල්ලා ඉඳන්ම කියපු හැම දෙයක්ම පොදුවේ සියලු වෘෂභ ලග්න හිමියන්ට වළංගු වෙන ආකාරයෙන් කියන නිසා විදේශගතලා ඉන්නට නෑ අපේ කිව්වේ නෑනේ. එහෙම හිතන්න එපා. මේ හැමෝ ගැනමයි කිව්වේ. ඔබත් විදේශගතලා ඉන්නා අර මං කියපු කාරණා තුළ එකට වැඩ කරද්දී පොඩි ප්‍රශ්න ඇති වෙන ඉඩ කඩ පාතිනවා මේ කාලේ. ඒ නිසා ඒ තත්ත්වයන් තුළ පොඩක් ප්‍රවේශමෙන් කටයුතු කරන්න. මේ හැම දේ තුළම එතකොට යහපතක් සිද්ධ වෙයි. සෞඛ්‍ය ගැන කතා කරොත් මේ කාලේ යම්කිසි ආකාරයෙන් බඩ ආශ්‍රිතව, විශේෂයෙන් පහත බඩ ආශ්‍රිතව තියෙන වකුගඩු සම්බන්ධ වෙන්න පුළුවන්, අක්මාව සම්බන්ධ, යටි බඩ බඩවැල් ආශ්‍රිතව, කාන්තාවන්ගේ ගර්භාෂය සම්බන්ධ ගැටලුකාරී තත්ත්වයන් ඇති වෙන ඉඩකට පවතිනවා. මේ කාල සීමා තුළ ගර්භාෂයට යම්කිසි හානිකර තත්ත්වයන් ඇති වෙන ඉඩකට පවතිනවා. අන්න ඒක නිසාවෙන්ම ටිකක් සැලකිලිමත් වෙන්න. ඒ වගේම පිරිමි පාර්ශ්වය අක්මාව පරිස්සම් කරන වැඩියෙන්ම බොන අය බිව්වත් නැතත් මේ කාලේ අපි ගන්න ආහාර තුලත් ඔය අක්මාවට හානිකර දේවල් සිදුවීමේ වැඩි සම්භාවිතාවක් තියෙන නිසා අක්මාව පිළිබඳ පොඩ්ඩක් සැලකිලිමත් කටයුතු කරන්න. මොකද දීර්ඝ කාලීන ගැටලු ඇති වෙන සිරෝසිස් තත්වයන් නැත්නම් ෆැටි ලිවර් තත්වයන් ඇති වෙන ඉඩකට පවතින සමහරකට ඔබ දන්නෙත් නැහැ, ඒක දැනෙන්නේ නැහැ. නිතර නිතර පොඩ්ඩක් එළියට බැලුවට පස්සේ පොඩි හතියක් දැනෙනවා මේ කාලේ. එච්චර ගණන් ගන්නෑ කාලයෙන් ඉතින් එළියට බැස්ස නැති හින්දා කියලා නෑ. එහෙම එකක් නෙමෙයි පොඩ්ඩක් ඒ වගේ අවස්ථාවේදී පොඩ්ඩක් අක්මාව සම්බන්ධයෙන් ඒ තමන්ගේ හෘදය සම්බන්ධයෙන් චුට්ටක් වෛද්‍යවරයෙක් හම්බිලා හොයලා බැලුවොත් මේ කාලේ යහපත්. කලබල වෙන නෙමෙයි මේ දේවල් කියන්නේ. ගැටලුව මතුවෙන කලින් මේ කාලේ මේ ආරම්භක කාලේ ඒ දේවල් ඉස්සඳ ගන්න. එතකොට ඉදිරියේදී වෙන දේ ගොඩාක් මහා පරිමාණ ගැටලු වලට වළක්වා ගන්න පුළුවන්. හැම දෙයකම දැන් වීඩියෝ අවසාන පිළියම් පිළිවෙත් කියන ඒ දේවල් කරොත් මේ මම මේ හයිලයිට් කර කර කිව්වේ 120ක 30ක දින අසුභකාරය දැන් 70ක්ම සුභයි ඔබට. අර මම වැඩිපුර කියන්නේ අසුභ දේවල් හේතු සුභ දේවල් කොහොමත් වෙනවනම් හොඳයිනේ. ඒවා අපි දැනන් ඉන්න ඕනෙත් නැ, නොදැන වුණත් එකයි සුභයි. හැබැයි අසුභ දේවල් අපි කලින් දැනගත්තොත් ඒවත් වෙනස් කරන සුභ කරගන්න පුළුවන්. ඒ නිසා ඒකයි මගේ එකම අරමුණු. ඒකන සැප්තැම්බර් මාසේ සුභම සුභ මාසයක් කරගන්න උෂව ලග්න හිමියන්ට මේ කියන දේවල් කරලා ඒ පිළියම් පිළිවෙත් නිවැරදි කර තමන්ට හැකි ප්‍රමාණයෙන් කරලා උපරිම ගමනක් යන්න උත්සාහ කරන්න. පුළුවන් තරම් මේ කාලේ එකම දේ ඉවසීම. ඉවසීම සහ මනස පුළුවන් තරම් සැහැල්ලුවෙන් පවත්තන් යෑම සහ අර නිවිච්ච ස්වභාවයෙන් තීන තීරණ ගැනීම. වචන පිට කරද්දි ටිකක් ඉවසීමෙන් හිත දුරදිග හිතලා කාගස් හිත නොරදින පාදී පුළුවන් තරම් සෞම්‍ය විදිහට කතා බහ කරන්න උත්සාහ කරන්න. එතකොට ඒ දේවල් තුළ දින ගැටලු කර තත්ත්වයන් මග අරගෙන මේ මාසේ වෘෂභ ලග්න හිමියන්ට 100%ක් අනිවාර්යයෙන්ම සුභ කරගන්න හැකියාව පවතින කොහෙත්ම කලබල විය යුතු නැහැ. ඉතින් එහෙනම් අපි යොමු වෙමු මේ වැඩසටහනේ ඉතා සුවිශේෂීවම පැත්තට. මොකද්ද මේ මාසය තුළ තියෙන අසුභකාරී දෙයක් ඇත්නම් ඒ අසුභකාරී දේ සුභ කරගන්න විදිහ මේ මාසේ 100%ක් සුභ කරගන්න කරන පිළියම් පිළිවෙත් මොනවාද කියලා. ඉතින් විශේෂ වශයෙන්ම මේ පිළියම් පිළිවෙත් කරද්දී මේ ඔබට හැකි පමණින් ඔබ කරන්න ඔස්සන සමහරකට විදේශගතලා ඉන්නට මේ කියන සමහර දේවල් කරන්න බෑ. පන්සල් වලට යන තමන්ගේ ආගම ස්ථාන වලට යන්න නැත්නම් ඔය කියන සමහර පිළිවෙත් කරන්න ඔබට අපහසුයි. නමුත් තමන්ට හැකි පරිදි ඔබ දේ කරන්න. විශේෂයෙන්ම මේ දැන් ඔය බෝධි පූජා තියන නැත්නම් ඔය කටයුතු කරන්න ගියද්දි ඔබට පන්සලට යන්න බෑ. කමන්නේ ඔබ ඉන්න කාමරේ හරි කමන්නේ ඔබ ඒක භාවනාවක් ඇතුළේ බෝධියක් ගාව ඉන්න කියලා තියාගන්න. මේ උදාහරණයක් කියන්නේ ඔබ ඒ දේ කරන්න. එතකොට
විදෙස්ගතලා ඉන්න කලබල වෙන්න පානේ මට මේවා කරන්න බැහැ කියන එක නෑ. භාවනාවතොල ඉතා විශේෂ දෙයක් කරන්න පුළුවන්. හිත තමා අපිට තියෙන ශක්තිමත්ම දේ. හිත ශක්තිමත් කරගත්තොත් හිත තුළ ඔබේ සිතවිල්ල තුළ කරන්න බැරි දෙයක් නෑ. අන්න ඒක නිසා ඒ තැනට හිත ගෙනිච්චොත් ඔබට ඔය ඕනෑම කාරණාතුල ඕනම අසුභ දෙයක් තුළ ජීවිතය දිනන්න පුළුවන්. කොච්චර නරක කාලයක් වුණත් ජීවිතේ උපරිමයෙන්ම දිනන්න පුළුවන්. ඒ නිසා අනං අපි කතා කරමු මොනවාද මේ පිළියම් පිළියොත් මේ මාසෙට අදාළව කරන්න කියන්නේ. විශේෂයෙන්ම සැප්තැම්බර් මාසේ 3 වෙනිදා දවස් සංඝහරුව දවසක් නෙමෙයි මේ 3 වෙනිදා දවසේ ඔබට බෝධි පූජාවක් පවත්වන්න පුළුවන්. අනිත් විශේෂිතම කාරණාව කියන්නේ මේ බෞද්ධනෝ අන්‍යාගමික අය එදාට තමන්ගේ ආගම දහමකට කටයුතු කරත් ගැටලුවක් නැහැ. ඒට වෙලාවට ඔබගේ ආගමේ අනුව කටයුතු දැන් කතෝලික අය ශුද්ධෝ පෑපතන හින්දු අය එහෙම පූජාවක් තියන්න එහෙම නැත්නම් ඉස්ලාම් අය තමන්ගේ ඒ ආගමට අනුව කටයුතු කරන්න ඒ කිසි ගැටලුවක් නැහැ. හැබැයි මේක හොඳට මතක තියාගන්න මේ බෝධි පූජාව කියන එක බෞද්ධයින්ට විතරක් අයිති වෙච්ච ක්‍රමයක් නෙමෙයි. මේක මේ බෝධි පූජාව කියන රජන්ට බෝධිය කියන එක සම්බන්ධ වීමත් එක්කනේ මේ කියන දේ තුළ මේ බෞද්ධ අයට වෙන්නේ. නමුත් මේ දේ තුළ තියෙන ඉතාමත්ම ගැඹුරු භාවනාවක්. ඒක නිසා වෙනත් ආගමක කෙනෙක් වුණත් කමන්නේ ඔබට කරන්න හැකි නම් ඔබ බෝධි පූජාව කළත් ගැටලුවක් නැහැ. හැබැයි එහෙම අකමැති නම් ඒ දවසට තමන්ගේ ආගම දහම රණුව කටයුතු කරන්න. විශේෂයෙන්ම විෂ්ණු දෙවියන්ට, ශිව දෙවියන්ට, පාර්වතී මෑණියන්ට පුද පූජා පවත්වන්න බාරහාර වෙන්න පුළුවන්. ඒ වගේම කතෝලික අයට, දේව මෑණියන්ට, ඒ වගේම ශුද්ධෝ ජුසීමුතුමන්ට, මහා සන්තියගමතුමන්ට පූජාවල් නුවාන පවත්වන්න බාරහාර වෙනවන ඒ කාලේ යහපත්. මෙහෙමයි 3 වෙනිදා බැරුව ගියොත් ඔබ වෙනත් දවසක් හොදාගත්තර කිසි ගැටලුවක් නැහැ. හැකිනම් 3 වෙනිදා කරන එක හොඳයි. හැබැයි 2 වෙනිදා නොවන දවසක් වෙනවා. දැන් ඔය 1 දවසක් එපා කියන එක සමහරුට ප්‍රශ්න වෙලා තියෙනවා. සමහරු කියනවා මේක අසුබ දිනයද? නැහැ. එදා අමාවක පෝය දිනින්ද එපා කියන. නැතුව වෙන කිසිම ගැටලුවක් ඒ දවසේ අසුබභාවයක් නැහැ. ඒක මට කලින් කියන්න බැරුව ගොඩ දෙනෙක් ඔක ප්‍රශ්නයක් කරගෙන ප්‍රශ්න කරන්න කරලා තිබ්බා. අන්න දැනගන්න එදාට කිසිම අසුබත්වයක් නෙමෙයි. මාස පෝය දිනේ හිඳයි ඒ දවස යොදා ගන්න එපා කියන එක අදහස් කරේ. ඉතින් 3 වෙනිදා හැකිනම් හොඳයි. නැත්තම් 2 වෙනිදා නොවන ඕනෑම දවසක මේ දේ කරන්න. විශේෂ වශයෙන්ම මේ බෝධි පූජාව සඳහා ඔබ පාට පාට මල් කියන්නේ විචිත්‍ර වර්ණ මල් යොදා ගන්නවා නම් වඩා හොඳයි. ඒකට විශේෂ වශයෙන්ම රතු, නිල්, සුදු, කහ කියන වර්ණ අනිවාර්යයෙන්ම යොදා ගන්න උත්සාහ කරන්න. පුළුවන් අර අපි හැමදාම කියන බෝධි පූජාව පවත්තලා ඒ බෝධි පූජාව කරන්න යද්දි අර විශේෂයෙන්ම අරන් යන්න ඕන කාරණාව තමයි අ 3 වරක් පිරිසුදු රෙදි කඩකින් පෙරාගත්ත පැන් යම් ප්‍රමාණයක්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් බෝධිය නාවන කල 3කට වගේ ප්‍රමාණවත් වෙන ආකාරයට 3 වරක් පෙරාගෙන එතනට ගිහිලා පෙරාගත්තත් කමන්නේ නැහැ. බෝධිය ආසන්නයට නැත්තම් ඔබ ගෙදරින් එක කරන් ගියත් කමන්නේ නැහැ. යද්දි අර කියපු වර විචිත්‍ර වර්ණ මල් සාමාන්‍ය අරගෙන සුවඳ ද්‍රව්‍ය ටික ඒ වගේම අර ජලයේ ප්‍රමාණය අරගෙන ඒ වගේම අර හැමදාම අරගෙන දිග නූල් කඩක් කියන එකට අධික කියන්නේ සෑහෙන දිග වෙන්න ඕන කියන දා නූල් 5000ක් වගේ අරගෙන හොඳයි. ඒ වගේම මම ඖෂධ කීපයක් කියන්න හැකිනම් ඖෂධ පූජාවත් යන්න. මේ විශේෂයෙන් මේ අසනීපය ඒ අසනීපලා ඉන්න අය නිරෝගී භාවය පතා මේ දේවල් කරනවා නම් විශේෂයෙන් මරා යන්න මේ ওই මල් වලට එකතු කරගන්න ඉද්ද මල් ටිකුයි සමන් මල් සමන් පිච්ච මල් දෙන්න. හැබැයි මේ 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 පොඩි ප්‍රමාණයක් මේ ඖෂධ පූජාව සඳහා තියාගන්න ඕන. එහෙනම් ඉද්ද මල් සමන් මල් සුවඳ කොට්ටා කරද මුඟු කොකුම් පොතු ඔන්න ඔය කියන ඖෂධ වර්ග ටික අරගෙන යන්න ඖෂධ පූජාව සඳහා. ඒ වගේම හැකිනම් සාමාන්‍යයෙන් ඔබ පහන් දැල්ලද්දි ඒකට අර සම්පූර්ණයෙන් දාන නෙමෙයි හැකිනම් සම්පූර්ණයෙන් කරන්න නැත්නම් ඒ දැල්ලන පහන් වලට එලෙඟි තෙල් ස්වල්පයක් එකතු කරගන්න පුළුවන් නම් වඩා යහපත්. ඒ වගේම ඖෂධ පූජාව සඳහා එලෙඟි තෙල් ස්වල්පයක් තබන්න. ඒ වගේම දැන් ඒ දවසේ ඒ වැඩ කරද්දී පුළුවන් නම් එදා නිර්මාංශන ඒ දවසේ මේ මේ මාංශ වැළඳීම තුළ මේ පාප කර්මය මේ ඉතා පවක් කියන එක නෙමෙයි මේක අදහස් කරන්නේ. අර මම හැමදාම කියන්නේ මේක ප්‍රතිපත්ති මේක අර දැන් මස් මාංශ කන කෙනෙක් අර දවසක් මස් මාංශ නොකා ඉඳීම තුළ යම්කිසි ප්‍රතිපත්ති මේ වශයෙන් ඔබ අර මම සරලව කියන මර්ධන ක්‍රියාවක් ඔබ තුළ සිදු වෙනවා. ආ ඒ තුළ අර ශක්තිමත් භාවයක් තියෙනවා. ඒකයි නැත්නම් නැතුව මේ මස් මාංශ කන අය පවුකාරයෝ මස් මාංශ නොකන අය පින්වන්තයෝ කියන එක නෙමෙයි කොහොමද අදහස් කරන්නේ. එදාට පුළුවන් නිර්මාංශ වෙන්න. අනිත් කාරණා තමයි ඔබට ඒ පන්සලකට හෝ ඒ ස්ථානකට යන්න අපහසු නම් ඒ බෝධියක් ගාවට යන්න අපහසු නම් ඔබ නිවසින්දම් මේ දේ කරන්න. කිසි ගැටලුවක් නැහැ. මම කිව්වේ ඔබ හිතන පතන දේ විතරයි වැදගත්. ඔබ ඒ ගෙදර ඉඳන් කරද්දී ඔබ හිතින් හිතාගත්තොත් මං ඉන්නේ ජයශ්‍රී මහා බෝධිය ගාව කියලා නැත්නම් පන්සලේ බෝධිය ගාව කියලා ඒ දේ තුළ භවනාව සිදු කරන හොඳටම ප්‍රමාණවත්. ඉතින් මේ කරන ආකාරය දෙදන් ඉදර පුළුවන් නිර්මාංශයලා හොඳින් පිරිසුදු වෙලා උදෑසන හෝ හවස ඒ ගැටලුවක් නැහැ ගිහිල්ලා ඒ කියන්නේ බෝධිය ගාවට යන අය එතනට ගිහිල්ලා
ඉස්සල්ලාම කරන්න ඕනේ ඒ බෝධිය සීමාවාසන්නේ ඉතාමත් හොඳින් පිරිසිදු කරන එක. ඔබ ගෙදර කරන ඔබ කරන ස්ථානය හොඳ පිරිසිදුව තබා ගන්න එක. ඊට පස්සේ සාමාන්‍ය පරිද්දෙන් ඔබ මල් පහන් සුවඳ දුම් ඒ සියලු දේවල් ඒ ඒ නියමිත ස්ථානවල තබලා ඊට පස්සේ අර පිරිසිදුව පෙරාගත් ජලය පිරිසිදු කරගත්ත කලතුණකට දාලා ගෙදරින් යද්දි පිරිසිදු රෙදිකඩක් අරන් ගිහිල්ලා බෝධිය ගාව බිමින් ඒ රෙදිකඩ තියලා ඒ රෙදිකඩ උඩින් අන්න අර මුට්ටි තුන නැත්නම් කලතුණ තියන්න. ඊට පස්සේ අර ඔබට මම නූලක් අරගෙන කිව්වා ඒ දිග නූල් පන්දු තුම්පටකට විතර අරගෙන අර කලේ කලවල් වල ඔබ කටවටේට ගැට ගන්න නූල්. ඒ කියන්නේ එකම නූල් කඩන්න නැතුව එකම නූල් එකකින් ගැට ගැව ඊට පස්සේ ඉතින් ආ එහෙම අනිත් එකට ගෙනච්චා ඊළඟ තුන්වෙනි එකට ගෙනච්චා. ඊට පස්සේ ඒ නූල දිගටම ඔබ ඒ පවුලේ සියලු දෙනාම යනවනම් ඒ සියලු දෙනාටම අතේ තබා ගන්න පුළුවන් නූල් එක කොනක් වෙනකන් දිගට. මේ ගෙදර පවුලේ හැමෝම වෙනුවෙන් වෙන වෙනම කරන්න අවස්ථාවක් නැහැ. ඒ කියන්නේ කල තුනක් ප්‍රමාණවත් ඔය ප්‍රශ්නත් අහන සමහර. හැබැයි තමන්ටම කියලා තනියම එකක් කරන්න ඕන නම් එහෙම වෙන වෙනම කරා කියලා ගැටලුවකුත් නැහැ. එහෙනම් අර නූල පවුලේ හැමෝම අතින් අල්ලගෙන ඉස්සල්ලාම පන්සිල් අරගෙන අර මල් පහන් පූජා කරන ගාථාවන් කියලා ඒ සාමාන්‍ය පරිදි ඔබ බෝධි පූජා කරන සියලු ගාථාවල් කියලා අන්තිමට තුන් වතාව බැගින් ඔබ කියන්න ඕන දස දිසා පිරිත ජය පිරිත අභිසම්බිධාන පිරිත. දස දිසා පිරිත ජය පිරිත අභිසම්බිධාන පිරිත. මේක ඔබට අර කටපාඩම් මතක නැත්තා මොකක් හරි බලන් කිව්වත් ගමන්නේ නැත්තම් එමේ ස්ථානට ගිහිල්ලා අර එහෙම උච්චාරණ කරපු එකක් ඔය ෆෝනේ හරි ගමන්නේ ප්ලේ කරන අනිත් අයට බාධාවක් නොවන විදිහට එතන ඉන්න ඔබ ඒ දේවල් කරන ඒ සමග ඔබ උච්චාරණය කරන කොලයක් බලාගෙන හරි කිසි ගැටලුවක් නැහැ. අන්න ඒ විදිහට කියලා. ඊට පස්සේ ඔබ මෛත්‍රී භාවනාව කරනවා. ඒ කියන්නේ ඉන් අනතුරේ නූල අල්ලගෙන ඔබ ප්‍රාර්ථනා කරන ඇස් දෙක වහගෙන ඉස්සලාම ඔබ මේ අවට තියෙන ඔය දැනෙන සුවඳවල් ගඳවල් ගැන හොඳ අවධානය යොමු කරන්න. ඔබ ටික වෙලාවක් ඉද්දි ඔබට ඒ දෙයට හුරු වෙනවා. ඒ වගේම අවට එන ශබ්ද ගැන ඔබ අවධානයින් ඔන්න ඔබ ටික වෙලාවක් යද්දි ඒකට හුරු වෙනවා. ඊට පස්සේ ඔබ හුස්ම ගන්න ඉහළට ගන්න එක පහළට දාන එක ඕක ගැන අවධානය යොමු කරන්න. අන්න ටික වෙලාවක් යද්දි ඔබ තුල යම්කිසි මානසික වශයෙන් හිස් බවක් දැනෙනවා. ඔබට අර ඉස්සල්ලාම මුලින්ම කරන මුලින්ම ඔබට තියෙන ප්‍රශ්න කරදර ගැටලු යහපත් දේවල් හිතලා ඉන්න ඉස්සල්. ඊට පස්සේ අර කියපු විදිහට අවට ශබ්ද වලට අවට ගඳ සුවඳට අවධානය යොමු කරලා හුස්ම ගන්න දේට යොමු කරලා ටික වෙලාවක් යද්දි ඔබට අමුතු හිස් බවක් සැහැල්ලුවක් දැනෙනවා. අන්න ඒ වගේ වෙලාවට ඔබ හිතන්න සියලු සත්ත්ව දුක්කෙත්වා නිරෝගී වෙත්වා සූපත් වෙත්වා දුකින් මිදෙත්වා කියලා කීප වතාවක් පුළුවන් නම් 21 වතාවක් විතර හිතින් ප්‍රාර්ථනා කරලා ඊට පස්සේ අර පැන් කලයේ බැගින් අරගෙන එක කලය අර ඉතිපිසෝ ගාතව කියමින් තුන් වරක් බෝධිය වට යන්න. ඊට පස්සේ බෝධිය නාවද්දි හැමදාම කියන වගේ වතුර කෝප්පයකට ඇති වෙන ප්‍රමාණය කල තුනින්ම වතුර පොඩ පොඩ ඉතුරු කරගන්න. ඒ කියන්නේ එක කලකින් කෝප්පයක් වගේ ඉතුරු කරගන්න. ඉතුරු කරගෙන ඊට පස්සේ අර හිස් කල අර කිරිපුර අර ප්‍රතිකඩ උඩින්ම තියලා නැවත ඒ බෝධි වටේ කල තුන බෝධිය නැවුවට පස්සේ ඉඳගෙන නැවත ඔබ ඇස් දෙක වාගෙන මෛත්‍රී භාවනාව කරන සියලු සත්ත්වයන් දුක්ෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා දුකින් මිදෙත්වා කියලා ප්‍රාර්ථනා කරලා කීපවතාවක් ඔබට හැකි වෙලාවක් ඔබට හිත සැනසෙන ඕනෑම වෙලාවක් එතන ඉඳලා නැත්නම් ඔබ ඉන්න නිවසේ හරි ගමන්නේ දැන් නිවසේ කරද්දී බෝධිය වටේ වඩ කීපයක් යනවා හැකියාවක් නැහැ නේ ඔබට බෝධි නැහැ නේ. එහෙනම් ඔබ ඒ පැන් කලයේ අතට අරගෙන ඔබ බෝධිය වටේ යනවා කියලා හිතාගන්න මේ ඒ ඉතිපිසෝ ගාතාව කියමින් තුන් වරක් යන විදිහට නාල අර වැඩි වතුර ප්‍රමාණය කියන්නේ බෝධියට වක් කරන ප්‍රමාණය ගෙදර ළඟ තියෙන ගසකට හරි මල් පෝච්චි හරි කමන්නේ වක් කරන්න කිසි ගැටලුවක් නැහැ. බැරිම නම් සිංක් එකට වැක් කරුවත් ගැටලුවක් නැහැ. ඒ දේ තුල තියෙන්නේ ඔබේ සිතුවිල්ල පමණයි. ඉතින් ඔය දේවල් කරලා අර ඉතුරු වෙච්ච වතුර කෝප්ප තුන තියෙනවනේ දැන් ඒ මුනේ කලතුනි එහෙනම් ඔබ හිස් බෝතලයක් අරන් ගිලා වතුර අරන් ගිය බෝතල හරි කමන්නේ පැන් අරන් ගිය බෝතල හරි කමන්නේ ඒක පුරෝගෙන ගෙදර අරගෙන ගේන පැන් ඔබ හැමදාම මේ මාසේ හැමදාම උදෑසන අවදිච්ච ගාම කියන්නේ ඔබ පිරිසුදු වෙලා දත් මැදල මුණ හොදලා ඒක සීල කටයුතු කරලා ඒකෙන් පොඩ්ඩක් බොන්න. ඒ වගේම තව සල්පයක් අතට අරගෙන ඔබගේ මූණ පොඩ්ඩක් හොදා ගන්න. මේක ගෙදර හැමෝම කරන්න. ඒ කරන ඒ දේ තුල ඔබගේ අර මාසය තුල ඒ දිනය තුල කරන කටයුතු සාර්ථක කරගෙන ඊට වගේම ඔබේ මානසික යම්කිසි ආකාරයකින් තියෙන ශක්තිමත් බව වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම ලෙඩ රෝගවලින් සුවය ලැබෙනවා. අනිත් පැත්තෙන් මේ හැම දේ තුලම සියලුම කටයුතු සාර්ථකත්වය ජයග්‍රහණය තුල ආර්ථික මේ වශයෙන් සාර්ථකත්වයක් අත් කරගන්න හැකිය. මේ හැම දේ තුලම තියෙන හිත තුල ධනාත්මක භාවය ඇති කිරීම තුල අර බලපාන ඍණාත්මක සියලු දේ ඉවත් වීම. මේකයි වැදගත් භාවයේ. ඒ නිසා හැකි හැමෝම මේ දේ කරන්න උත්සාහ කරන ඉතාමත්ම වැදගත් දෙයක් මේක. මම ඒකයි මේ ඔබට පැහැදිලිවම මේ
අර පියවරෙන් පියවර ඉතාමත්ම සරල විදිහට කියලා කරන්න උත්සාහ කරන්නේ. මොකද මේ දේ නිවැරදිව කරගත හැකි නම් ඔබේ ජීවිතේ ප්‍රබල යහපත් පෙරලියක් ඇති කරගන්න ඔබට හැකියාව පදන ජීවිතේට ඔබේ මනසට ගත හැකි දේ අතිශයින් බොහොම. ඒ නිසා උත්සාහ කරන්න මේ විදිහට කරන්න. ඒ වගේම හැමදාම කියන දේ අනිවාර්යයෙන්ම උදෑසන ආදිච්චකම රාත්‍රි නිද්‍ර පෙර මෝර පිරිත සූර පිරිත චන්ද පිරිත කන්ද පිරිත සද්බුදු වන්දනාව ශ්‍රවණය කරන්න සජ්ජානය කරන්න මේ සූ ටීවී තුළ නිවැරදි අතිශය නිවැරදි උච්චාරණ සහිතව ඒ පිරිත් රෙකෝඩ් කරලා දෙනවා. ඔබ උදේ නැගිටලා ඇඳේ ඉඳගෙනම ඒ පිරිත් ඔබේ හෙඩ්ෆෝන් එකක් ගන්න හරි ගමන්නේ ඒ ශ්‍රවණය කරලා ඊට පස්සේ අන්තිමට මෛත්‍රී භාවනාව ටිකක් කරලා දවසේ වැඩ කරන්න. ඒ වගේම නිදා ගන්න පෙරත් ඒ විදිහම ශ්‍රවණය කරලා මෛත්‍රී භාවනා කරලා නිදා ගන්න. මේ විදිහට ඔබ ජීවිතයේ ඉදිරියට යන ඔබ හිතා ගන්න බැරිද ඔබේ ධනාත්මක වායත්තේ. මේකට මේ මහා ලොකු දෙයක් නෙමෙයි මේවා මොනවාද කියලා හිතෙයි. නමුත් ඕක මාසයක් දෙකක් කරන් යන්නකෝ ඔබටම පැහැදිලි වෙවි වෙනදේ. හිතා ගන්න බැරි වේවි ජීවිතේ. හිතා ගන්න බැරි තැන්වලදී ඔබට ජයග්‍රහණත්වයේදී අනතුරු වලින් මිදීම ලැබෙවි. ඔබට සමහර තැන්වලදී අර ජයග්‍රහණයක් කොහෙත්ම නැති තැනක වුණත් ජයග්‍රහණයක් අත්වේ. ඔබට සහායට ඕන තරම් කට්ටිය ඉඳිවි. හිතා ගන්න බැරි දේවල් වේවි. ඒක මම කියලා දන්නේ. ඔබ කරලා බලන්න මොකද මේ කරලා ජීවිතේ දිනපු අය දැන් ඕන තරම් සාක්ෂි තියෙන වසර ගාන තිස්සේ ජීවිතේ නරකම කාල දශාවක් කියන්නේ මේක ඒ රාශක වෙලා බැලුවොත් කියන්නේ මේ කාලේ ගොඩාක් පරිස්සම් කියන නරක කාලයක් කියලා. නමුත් මේ දේවල් කිරීම තුළ ජීවිතේ මෙතරම් යහපත් කාලයක් කවදාකවත් අවිලා නැහැ කියන මේ අය ගෝණ තරම් ඉන්න. විශේෂයෙන්ම මේ කාල පරිච්ඡේද තුළ කටක ලග්න හිමියන්ටනේ ඒ රාශක වැඩියෙන්ම යන්නේ. ඒ වගේම කුම්භ ලග්නයේට ඒ වගේම මීන ලග්නයේට අන්න ඒ ලග්න හිමියෝ විශේෂ මකර ලග්නයට තියෙනවා. ඒ වගේම ඔබේ කේන්සරන් තුළ චන්ද්‍රය ඉන්න තැන් අලනුවත් ඒ රාශක ගියත් මරන. ඔය කුමන නරක කාල දශාව ගෙවුවත් මුන දසාවල් ගෙව්වත් ඔබට යහපතක් වෙනවා කියන එකට සාක්ෂි වුණ තරම් දැන ගිහිලා පහුගිය වීඩියෝ වල කමෙන්ට් බලන ඔබට බලා ගන්න පුළුවන්. ඒ නිසා මේ දේවල් ඒ ආකාරයටම කරන්න උත්සාහ කරන්න. ඒ වගේම අර මම ඔබට කියනවා අර මාසේ ආරම්භක දවසේ උදෑසන සූර්ය උදා වෙන වෙලාව ඉස්සලාම හොයාගන්න. ඔබ කොයි රටේ හිටියත් ඔබ Google එකේ ගිහලා සන්රයිස් කියලා ටයිප් කරලා ඔබ ඉන්න රට නගරය සහ දැන් අපිට ඔබ මේ වැඩසටහන කරන්න මේ කියන පිළිවෙත කරන්නේ පළවෙනිදටනේ. ඒ කියන්නේ සැප්තැම්බර් පළවෙනිදා කියන සැප්තැම්බර් පළවෙනිදා කියලා 2024 ටයිප් කරලා සර්ච් කරාම ඔන්න සැප්තැම්බර් පළවෙනිදා ඔබ ලෝකෙ කොහේ හිටියත් මොන නගරේ හිටියත් සූර්ය උදාන වෙලා වෙනවා. හැබැයි බැරි කළත් මේ වැඩසටහන හරි සැප්තැම්බර් පළවෙනිදා පහුවෙලා නම් ඔබ ඊළඟ දවසේ ඔබට මේ වැඩසටහන ඊළඟ දවසේ මේ දේ පටන් ගන්න කෙසේ ගැටලුවක් නැහැ. සැප්තැම්බර් මාසේ මැදින්දන් හරි පටන් ගන්න. ඊට පස්සේ ඔක්තෝබර් ඉඳන් දිගටම පළවෙනිදා කරන් ගියත් ගැටලුවක් නැහැ. එහෙනම් ඒ දිනේට අදාළව සූර්ය උදා වෙන වෙලාව හොයාගන්න. මේක ඒක හොයාගෙන ඊට පැකටතර කලින් නැගිටලා ඉස්සලාම හොඳින් පිරිසිදු වෙන්න. නාන්න පුළුවන් නෑ නාන්න අසනීප තියෙන නෑ නාන්න යන්න එපා. කොහොම හරි හොඳට පිරිසිදු වෙලා ඊට පස්සේ ඔබ ඔබගේ ආගම දහමට අනුව වතාවන් ටික. ඒ කියන්නේ අර මං කියෝ පිරිට් එක ඉස්සලාම ශ්‍රවණය කරන්න සජ්ජායනය කරන්න. ඊට පස්සේ ඒ බුදු පහන් තියෙන කටයුතු කරලා තමන්ගේ ආගමට අනුව කටයුතු කරලා ඊට පස්සේ ඔබ මේ මාසේ මීපැණි මිශ්‍ර කිරිබතක් සකස් කර. මීපැණි පොඩ්ඩක් දැම්මම ඇති. මේ කිරිබත සකස් කරවලදී ඔබ කරන්න අවශ්‍ය නැහැ සුදුහර කැකුළු හරෙන් ගෙදර වෙන කෙනෙක් ලවා හරි කමන්නේ. මීපැණි පොඩ්ඩක් මිශ්‍ර කරලා මේ කිරිබත් සකස් කරගෙන ඊට පස්සේ ඒ කිරිබත් ටික ආහාරයට අරගෙන ඔබ මේසයක් ගාව වාඩි වෙලා ඔබ ලියන්න මේ මාසේ ඔබට යන වියදම්. ඒ කියන්නේ ඔබ ගිය මාසේ වියදම් එක සංසන්දනය කරලා බැලුවාගෙන ඔබට ආහාර සඳහා මෙපමණයි ගමනාගමන මෙපමණයි අධ්‍යාපනය සෞඛ්‍ය මේ හැමදේම මාසේ යම් කිසි ආකාරයෙන් ඔබට අරමුණක් තියෙන මේ වගේ වියදමක් යාවි කියලා අන්න ඒක ලියන්න. ලියලා අන්තිමට ඉතිරි කිරීම සඳහා රුපියල් 500ක් දාකරලෙන් මේ මාසේ ඉතිරි කරනවා කියලා. ඒකත් ලියලා මේක එකතු කරන්න. මේක එකතු කරපුවම ඔබට දල අගයක් යනවා මේ මාසේ ජීවත් වීමට. ඉතින් මේ කියන පිළිවෙතෙන් නොඋනත් බැහැර වෙන දේ කාරණාකුත් මම කියන්න. එතකොට ඔබ උත්සාහ කරන්න මේ මාසේ විහිදම් කරද්දී ඒ ලියපු වියදම වැඩිපුර යන්න නොදී ඉන්න. පුළුවන් තරම් අභිභව යන්න නොදී ඉන්න රුපියල් 100ක් 200ක් හරි අඩු කරගන්න. ඒ ඉතිරි කරගන්න රුපියල් 100 200 අර ඉතිරිය කියන එකට එකතු කරගන්න. ඒක මේ පිළිවෙතේ තියෙන දෙයක් නෙමෙයි. මේක ඔබට මේ යම්කිසි ආකාරයෙන් ඔබ සැලසුම හදාගන්න විදිය මම මේ අතරේකෝ කිව්වේ. අන්න එහෙම කරන්න උත්සාහ කරන්න. ඊට පස්සේ මේක ලියලා පිළිවෙත හට අනුව අර සූර්ය උදාන වේලාව අපි දැනගත්තා. ඒ වේලාවට ඔබ නැගෙනහිර දිසා බලන්න. ඔබට සමහරට සූර්ය උදා වෙන වෙලාව පේන්නේ නැහැ. සමහර අය ගොඩ නැගිරියොල ඉන්නේ. සමහර රටවල් වලට තියෙන තත්ත්වෙන් තුළ සූර්ය උදා වෙන වෙලාව පේන්නේ නැහැ. වැස්ස වෙන්න පුළුවන් මේ කාල වාචය. එහෙනම් ඔබ නැගෙනහිර දිසා බලාගෙන සූර්ය දේවියන් නමස්කාර කරනවා. නමස්කාර කරනවා කියන්නේ ඔබ සූර්ය දේවියන්ට ස්තුතිවන්ත වෙනවා. මොකද මේක විද්‍යාවනු පිළිගන්න කාරණානේ. ඇයි සූර්ය දේවියෝ කියලා හැඳින්වීම වරදන්නේ නැත්තේ? මොකද මේ ලෝකේ රඳා පැවැත්ම තියෙන්නේ සූර්ය මත. මේ ගස්වල ආහාර නිෂ්පාදන ක්‍රියාවලිය ප්‍රභා සංශ්ලේෂණය තුළ සිදුවෙන්නේ සූර්ය ආලෝකය මත. එහෙනම් අපිට මේ සියලු දේ දෙන කෙනා දේවියෝ ලෙස හැඳින්වීම කිසි ගැටලුවක් නැහැ නේද? ඔබ ඕම් සූර්යාය නමහ කියලා කීප වතාවක් කියලා පුළුවන් නම් 7 වතාවක් 21 වතාවක් හරි ගමන කියලා සූර්ය දේව නමස්කාර කරලා ඔබ ප්‍රාර්ථනා කරන්න. මේ මාසය තුළ මට මේ ජීවත් වීමට මෙන්න මේ වගේ මුදලක් අවශ්‍ය වෙනවා. මං කරන රැකියාව තුළ මං කරන ආදායම් මාර්ග තුළ
සාධාරණ ක්‍රමවේදයන් තුල මට මේ දේ උපයා ගැනීම ලැබේවා. රස්සාවක් නැතුව කිසි දෙයක් කරන්න නැතුව උපයා ගන්න බෑනේ. මේ ගෙදර නිදියේ ඉඳලා මේ දේ කරන්න බෑ. ඔබට කරන්න ඔබ කරන රැකියාව තුළ ඒ කරන දේ තුළ නැත රැකියාව නැත්නම් රැකියාව ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කර ප්‍රාර්ථනා කරලා මේ දේ මට උපයා ගන්න ලැබේවා. මේ දේවල් තුළ අර තියෙන බාධාව කාලගුණයෙන් ගැටළු වෙන්න පුළුවන්. නැත්නම් අසනීපකාරී තත්ත්වයන් නැති වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මොකක් හෝ තත්ත්වෙන් තුළ මේ මාසේ රැකියාවට තමන්ගේ ජීවිතයට බාධා කෙල්ලෙන්න පුළුවන්. අනේ බාධක දුරු වේවා කියලා ප්‍රාර්ථනා කරන්න. ඒ වගේම ඔබ ප්‍රාර්ථනා කරන්න මට වගේම මේ ලෝකේ ජීවත් වෙන සියලු සත්ත්වයන් ඇසර නොපෙනෙන ජීවිය, විශාල ජීවිය, නපුරු සතා, අහිංසක සතා, ඒ කිසි දෙයක් අදාළ මේ සියලු ජීවීන්ට අවම වශයෙන් තමන්ට මේ ජීවත් වෙන්න අවශ්‍ය කරන ආහාර පාන ටිකවත් සපයා ගන්න හැකියාව මේ මාස තුර ලැබේවා. සියලු සත්ත්වයන් දුක් වෙත්වා, නිරෝගී වෙත්වා, සුවපත් වෙත්වා, දුකින් මිදෙත්වා කියලා ප්‍රාර්ථනා කරලා අන්න ටික වෙලා පුළුවන් නම් මෛත්‍රී භාවනා කරලා ඔබ ඔබගේ මාසේ කටයුතු ආරම්භ කරන්න. කරන් යන්නකෝ. ඔබටම පැහැදිලි වේවි මේ දේවල් තුළ ජීවිතය සාර්ථක වෙන ආකාරය. පුළුවන් නම් ඒ හැකියාව පරිදි හැම මාසෙම මේ දේ කරන්න. ඒ දේ තුළ ඔබේ ජීවිතේ ප්‍රබල පෙරලියක්, ප්‍රබල වෙනසක්, යහපතක්, ජීවිතේ හැරවුම් ලක්ෂයක් බවට පත් කරගන්න ඔබට හැකියාව පදන. මේ සියලු දේ ජීවිතේ මමත් කරලා අත්දැකීම් තුළ කියන දේවල්. නැතුව ඒව අත්හදා බලන්න නැතුව ඔය පොත්පත්වල තියෙන පමණින් කිව්ව දේවල් නෙමෙයි. ඒ දේවල් කරලා ජීවිතේ සාර්ථක කරගනිමින් මං කියන දේවල්. ඒ නිසා ඒ දේවල් අනිවාර්යයෙන්ම කරන්න. ඒ වගේම මාසේ එක දවසක් පුළුවන් නම් සිකුරාදා දවසක් වෙනවා නම් වඩා හොඳයි. දිවා ආහාර වේල නිරාහාරව ඉන්න උත්සාහ කරන්න. මේ නිරාහාර වීම තුළ තියෙන මර්ධන ක්‍රියාවලියක් නොහැකියය කරන්න එපා. අසනීප තියෙන අය කුඩා දරුවෝ කරන්න ඕනේ නැහැ. ඒ අය කෑම පාර්සලයක් කියන්නේ අහිංසක කෙනෙකුට කන නැති කෙනෙකුට අසන සතෙකුට දුන්න දීලා ඉන්න එක කමක් නැහැ. හැකිනම් තමන් ආහාරයෙන් වැළකී ඉඳලා ඒ ආහාර වේල ඒ කන නැති කෙනෙකුට අහිංසක සතෙකුට දීලා පුළුවන් නම් නිරාහාර වෙන වතුර ටිකක් විතරක් බීලා උදේ 10 11 වගේ ඉඳලා හවස 4 විතරනක පුළුවන් නම් වතුර විතරක් බීලා ඉන්න උත්සාහ කරන්න. ඒ දේ තුළ මර්ධන ක්‍රියාවක් සිදු වෙනේ. මර්ධන ක්‍රියාව තුළ අපේ අකුසල් යටපත් කරන අකුසල් තුළ තියෙන දේවල් අපිට බැහැර කරගන්න හැකියතුන. මොකද අපි විඳිනවනේ, අපි බඩගිනින ඉන්නවා, බඩගින්න දරා ගන්නවා. ඒ වේදනාව තුළ අපි අකුසල් ගෙවන්නේ. ඒ වගේම ඒ ඇයි අපි බඩගින ඉන්නේ? අපේ වේල අර අපි මේ විඳින වේදනාව සෑහෙන විදිහට විඳින කෙනෙකුට දීලා ඒ ආහාර වේල අන්න කුසල් වැඩිම. මේ ඉතාමත්ම බලගත් පිළිවෙතක්. ඒ නිසා පුළුවන් නම් ඒ දේ කරන්න. කොහෙත්ම ඔබ යම්කිසි ආකාරකින් ආහාර ගැනීම තුළ ඔබට බඩගින දරාගන්න බැරිකම ආහාර ආරම් වෙන කියලා දුන්නා කියලා ඒකේ පින අඩුවක් වෙන්නේ නැහැ. හැබැයි අර අකුසල් සංසිඳවා ගැනීමට සහායක් වෙනවා ඔබ ඒ නිර්ආහාර වින්දීමේ ඒ බඩගින වේදනාව දැරීම තුළ. එයා ඊට වටිනාකමක් දෙන නිසා ඒ දේ කරන්න වග බලාගන්න. ඔය කියන දේවල් තුළ අර කිතුණු කතෝලිකයරත් මම කිව්වා මුලින්ම අර කියපු කාරණාත් එක්ක ඒ දේව මෑණියන්ට ශුද්ධ ජොසිමත මහා සන්ත්‍යාගමතුමාට නුවණ පවත්වන වගේම බ්‍රහස්වින්ද රෑ එක්වරු ශීලයේ රැකලා බුලුවන්න රාත්‍රී 11-12 අතර ශුද්ධෝපය ගත කරන්න, භාවනාත්මක ශුද්ධෝපයක් ගත කරන්න ඔබට ඒ තුළ සාර්ථක වෙන්න පුළුවන්. අනිවාර්යයෙන්ම සදාසරණ වහන්සේ බදා දවස්වල සහභාගී වෙන්න ඒ දේ තුළ ඔබට සාර්ථකත්වයක් කරනවා. වගේම සිකුරාද දවස්වල පුළුවන් නම් දිව හර්දේ නුවානේ, දිව සප්සනුවානේ කියන්නේ. ඒ වගේම ගල්ලෙනේ යාඥාව අනිවාර්යයෙන්ම කටපාඩමින් පුළුවන් නම් දැනගින්න. ඒව අර හැම වෙලෙම ඔබට අනතුරක්, කරදරයක්, දුකක් දැනෙන වෛරයක් තරහක් දැන හැම වෙලෙම ඇස් දෙක වහගෙන කීප වතාවක් ඒ ගල්ලෙන යාඥාව ඔබ උච්චාරණය කරන්න. ඒ දේ තුළ ඒ වෙනසක් ඇති වේ. ඔබට තියෙන අසාර්ථක භාවයන් තුළ සාර්ථකත්වයේ වගේම ඔබට උත්තර නැතිඟල උත්තර ලැබේවි, වෛරය නැති වේවි, දුක නැති වේවි, ජීවිතයේ ප්‍රශ්නවල උත්තර ලැබේවි. ඒ දේවල් තුළ ජීවත් වෙන උත්සාහ කරන. ඉතින් මම කිතුණු අයටයි බෞද්ධ අයටයි විතරයි මේ කතා කරන්න කියලා, සමහරු හින්දු අයට විතරයි කියලා නෑ. මම දන්න ක්‍රමවේදයන් තුළ ඒ ආගම් ගැන තමයි. අනිකුත් ආගම් වල ගැටලුවක් කරගන්න එපා. ඔබේ ආගමට දහමට අනුව නිවැරදිවට දහමට අනුව කටයුතු කරන්න. මොකද දහම තුල කිසිම ආගමක නරකක් නැහැ. ඕකට ඔය ආගම් වලට වෙන් කරගන්න ගිහිල්ලා මිනිස්සු බෙදීම තුල ඇති කරගන්න යම්කිසි නීති වේද ක්‍රම වේද තුල ගැටලු පැවතියත් ඕනෑම දහමක තියෙන යහපත් දේ පමණයි. එන යහපත කරන්න, අනිත්‍ය වෙනුවෙන් අසරණ කෙනෙක් වෙනුවෙන් යමක් කරන්න, අසරණ දරුවෙක් වෙනුවෙන් යම්කිසි දෙයක් කරන්න උත්සාහ කරන්න, වය වෘද්ධ කෙනෙක් වෙනුවෙන් ආබාධිත කෙනෙක් වෙනුවෙන් යමක් කරන්න උත්සාහ කරන්න. ඒ වගේම මෙන්න මේ ඔය මාසේ ජනාධිපතිනේ පැවැත්වෙනවා. ඒ නිසා ඔය ඔබ බෝධි පූජාව කරාට පස්සේ නැත්නම් ඔබ ආගමික වතාවක් කරාට පස්සේ හැම වෙලෙම රටට යහපත් නිවැරදි නායකයෙක් ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. තමන් කැමති නායකයෙක් පත් වෙන්න කියලා මේ ප්‍රාර්ථනා කරනවා. තමන් කැමති නායකයෙක් නිවැරදි යහපත් කෙනෙක් පත් වේවි. එහෙනම් නිවැරදි නායකත්වයක් නිවැරදි කෙනෙක් පත් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ දේ තුළ අපට මේ රටටත් යහපතක් ඇති වේවි ජීවිතය ගැන. හැබැයි මම මුලින්ම කිව්වා වගේ මත තියන්න, කවුරු නායකයෙක් පත් වුණත් ඔබේ ජීවිතයේ සාර්ථකත්වයේ උපරිමත්ව රඳාපවතින ඔබ තුළමයි. ඒ හින්දා කවුරු මත්වත් ඔබේ බලාපොරොත්තුවත් ඔබේ සිහිනවත් ගොඩනගන්න යන්න පාන්නේ. එහෙම වුණොත් තමයි අර කිව්ව වගේ සිහින නැති වෙන්නේ, සිහින බිඳ වැටෙන්නේ. තමාගේ සිහින, තමාගේ බලාපොරොත්තු තමා තුළ පමණක් තබා ගනිමින්
ඒයට තමාතුළ උත්සාහ උනන්දුවෙන් කටයුතු කරන්න. එහෙම වුණොත් කවදක්ක ඔබේ සිහින බිඳවටන්න කාටවත් බෑ. ඒ නිසා ඒ දෙතුළ කටයුතු කරන්න වගේ බලාගන්න ඔබට ජීවිතය දිනන්න හැකියාව පතුනවා. කලබල වෙන්න එපා. මේ මාසය යහපත් කරගන්න ඔබට හැකියාව පතුනවා. මේ කියන ක්‍රමවේද තුළ ඔබ අනිවාර්යයෙන්ම මේ සැප්තැම්බර් මාසය ඔබේ ජීවිතේ යහපත් මාසය කරගන්නවා කරගන්නවාමයි. එහෙනම් ඔබ සැම නිදුක් වෙත්වා, නිරෝගී වෙත්වා, සුවපත් වෙත්වා, දුකින් මිදෙත්වා. තෙරුවන් සරණයි.